नमो तत् भगवतो अरहतो सम्मा संबुद्धस्स नमो तत् भगवतो अरहतो सम्मा संबुद्धस्स नमो तत् भगवतो अरहतो सम्मा संबुद्धस्स हे अपगे शास्त्रो सम्मा संबुदुरजानन वहन्सेट अप हेम दिनागेम नमस्कारे वेवा බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළ ශ්‍රී සද්ධර්මයේද අපගේ নমස්කාරය වේවා ආර්ය මහා සංඝ රත්නයේද අප හැම දෙනාගේම নমස්කාරය වේවා සුභින්වත්නි ඔබ හැම දිනාම මේ මොහොතේ ධර්ම ශ්‍රවණී කරන්නටයි බණ අහන්නටයි බලාපොරොත්තු වන්නේ අද මේ ධර්ම දේශනාවේ සදැහැති දායකත්වයෙන් කටයුතු කරන්නේ අංක 10 නුවර පාර අර පිලැස්ස ප්‍රදේශයේ පදිංචි චන්ද්‍රා ඉලංගකෝම් මහත්මිය ඇතුළු ඥාතිවරු දුවදරුවන් හැමදෙනාම එයත්න්ගේ දේශනා අරමුණු සිහි කරලා අපි ධර්ම දේශනාව අවසානයේ පුණ්‍යානුමෝදනා කරන්න බලාපොරොත්තු වෙනවා දැන් ධර්ම ශ්‍රවණී කරන්නට කාලය පින්වත්නි ධර්ම ශ්‍රවණය කරනකොට පළවෙනියෙන් ධර්මයට පුදුමාකාර කැමැත්තක් හදාගන්න ඕන ධර්මීය තමන්ගේ ජීවිතය තුළ රෝපණය වෙන්න පටන් ගන්න කැමැත්තත් එක්ක ඒකට කියන්නේ ඡන්දේ කියලා ඡන්දයක් නැති කෙනෙකුට ධර්මය අවබෝධ කරගන්න බෑ දැන් සාමාන්‍ය ඡන්දේ කියන්නේ ඉතින් කැමැත්තටනේ සාමාන්‍ය ලෝකයේ කැමැත්තෙන් අයින් වෙන්න තමයි අපි උගන්වන්නේ කැමැත්ත ටිකක් තෘෂ්ණාව පැත්තට බර වචනයක් නේ ඡන්දේ කියන්නේ අපි ඡන්දේ කියලා අහලා තියෙන ඔය දේශපාලන වචනයක් නේද නමුත් ඡන්දේ කියලා කියන්නේ කැමැත්තට එතකොට කෙනෙක් කියන්න පුළුවන් ඉතින් අතහරින්න අතහරින්න කියලා උගන්වන ධර්මයක් කැමැත්ත පස්සේ දුවන්ට කැමැත්ත කියන එකට කොයිතරම් තැනක් ලැබෙනවද කියලා කෙනෙකුට හිතෙන්න බ්ලෝග හරි ලස්සන දේශනාවක් තියෙනවා උන්නාබ කියලා බ්‍රාහ්මණෙක් ඇවිල්ලා අහනවා මේ කැමැත්ත ඡන්දේ ඔබ වහන්සේලා මේ ඡන්දේ ගැන බණ කියනවා කැමැත්ත ගැන ඔබ වහන්සේලා බණ කියනවා ඡන්දේ ඍදිපාදයක් විදියට වඩා ගන්න කියලා බණ කියනවා ස්වාමීනි ඔබ වහන්සේලාගේ ඡන්දයත් අර තෘෂ්ණාවට බර වෙච්ච ඡන්දයත් අතර විසමපාතී ලක්ෂණයක් තියනවාද මට නම් එහෙම එකක් පේන්නේ නැහැ කියන උන්නාද මට නම් ඒ වගේ එකක් පේන්නේ නැහැ එතකොට බුදුරජාණන් වහන්සේගේ දේශනාවට අනුව තේරෙනවා මේ උන්වහන්සේ ආනන්ද හාමුදුරුවෝ කියන කාරණේ හරීම පැහැදිලි එතකොට ඔහුගෙන් ප්‍රශ්නයක් අහනවා ද්‍රෝහුගෙන් අහනවා දැන් ඔබට මේ සවැත් නුවරට එන්න කියලා මුලින් කැමැත්තක් තිබ්බ නේද ඔව් කියනවා දැන් ආවට පස්සේ කැමැත්ත තියනවද අහනවා නෑ කියනවා දැන් සවැත් නුවරට එන්නේ යාට කැමැත්තක් තියනවා ආවට පස්සේ ඒ වගේ කැමැත්තක් නෑ ඒතර බුදුරජාණන් වහන්සේගේ ඡන්දය කියන්නේ එහෙම ඉලක්කයක් විමුක්තිගාමී වීම පිණිසක් විමුක්තිගාමී වුණාට පස්සේ ආයේ ඡන්දයක පැවැත්මක් කැමැත්තක් ඇත්තේ නෑද සාමාන්‍ය ලෝකයේ කතා කරන ඡන්දය සීමාවක් නෑ අසීමාන්තිකයි හැබැයි බුදුදේශනාවේ කතා කරන ඡන්දය ඉරදිපාදයක් විදිහට වඩන්න කියලා කියන්නේ ධර්මීයට ඇති වෙන කැමැත්ත නිවන කරා පමුණු වීම පිණිසයි නිවනටපත් වුණාට පස්සේ එතනින් එහාට පවතින කැමැත්තක් ගැන ඡන්දයක් ගැන ධර්මයේ සඳහන් වෙන්නේ නැහැ ඡන්දයක් නැතුව වීරියක් නැතුව විමුක්තිය පිණිස යම් කෙනෙක් දුක් දෙනවා නම් ශරීරයට ඒක අත්තු කියලා මතානුයෝගයක් උඩ කෙනෙක් කියන්න පුළුවන් ඒක කැමැත්තත් එක්ක යම් කෙනෙක් නිදි වරාගෙන භාවනා කරනවා නිදි වරාගෙන යා සම්පූර්ණයෙන්ම දුක ඉවර කරගන්න අවස්ථාවක් හොයනවා ඉතින් නිදි වරාගෙන දුක ඉවර කරගන්න අවස්ථාවක් හොයන එකත් නිකන් අත්කල මතානුයෝගී වගේ එකක් නේද කියලා කෙනෙක් අහන්නත් පුළුවන් නේ එතකොට ඒක අත්කල මතානුයෝගයෙන් වෙනස් වෙන්නේ යාගේ බලවත් වීරිය ඉලක්කේ වෙනස් වෙන්නේ පින්නත් නේ එතකොට වීරියක් නැතුව විමුක්තිගාමී ඉලක්කයක් නැතුව යම් කෙනෙක් පින්වත්නි ශාරීරියේ තවමින් දුක් දෙමින් යම් කෙනෙක් භාවනා කරනවා නම් ඒකත් කිසි තේරුමක් නැති වැඩ. දැන් අද මම ඔබට කියලා දෙන්නේ අපෙන් නිතර අහන ප්‍රශ්නයක්. ඒ අහන ප්‍රශ්නේ තමයි ගොඩාක් අය අපෙන් අහනවා දැන් හඳුරන්නේ අපි
මේ නිවන් මඟට පිවිසිච්ච අය ධර්මයක් පුහුණු කරන්න උත්සාහ කරන අය ධර්මයේ වඩා ගන්න හිතන අය ඉතින් හාඳුරුනි මේ ධර්මයේ වඩා ගන්න හිතද්දී අපිට මේ ධර්මයේ වඩාගෙන ඉදිරියට දියුණු කරගෙන පුහුණු කරගෙන යන්න හදනකොට සමහර වෙලාවට හිතේ කඩාවැටීමක් පසුතැවීමක් බිඳවැටීමක් ඇති වෙනවා අනේ මට මේක කරගන්න බෑ නේද කියලා පසුබෑමක් ඇති වෙනවා අපි එහෙම හැමෝටම ඇති වෙනවනේ අනේ මම මෙච්චර වීර්යය කරනවා මට මෙහෙම විමුක්තියක් හම්බ වෙන්නේ නෑ නේද ඇයි මට මෙහෙම එකක් මුණ ගැහින් නැත්තේ දැන් මම මෙච්චර භාවනා කරනවා මෙච්චර බණ අහනවා ඇයි මට මේ එකක් නැත්තේ කියලා යම් කිසි කලකිරීමක් බිඳවැටීමක් පසුතැවීමක් හිතේ ඇති වෙනවා නේද එතකොට අන්නේම හිතේ පසුතැවීමක් ඇති වෙන වෙලාවට බුදුරජාණන් වහන්සේ සමහර ලාවට ධර්මී පුහුණු කරනකොට වෙනදාටත් වඩා කෙලෙස් ඇවිසිලා ඉන්නත් පුළුවන් දැන් කවදාවත් එච්චර කෙලෙස් ඇවිස්සෙන්නේ නැහැ නමුත් බණ ටිකක් එහෙම අහලා ධර්මයක් පුහුණු කරන්න හදනකොට ජීවිතේ විදර්ශනා කරන්න හදනකොට පින්වත්නි කවදාවත් නැති තරම් කෙලෙස් ධර්මයන් උත්සන්න වෙලා වැඩිගෙන එන්න පුළුවන් පින්වත්නි හේතුව තමයි දැන් ඔකට හරි ලස්සන උදාහරණයක් මම කියන්නම් දැන් ඒ කියන්නේ ඔබට ඔබේ හිතේ තියෙනවා නම් අනේ මට මේ ධර්මයේ වැඩෙන්නේ නැහැ මට මේක පුහුණු කරගන්න බෑ එහෙම හිතෙන එකත් ලොකු දෙයක් වෙනවත් දැන් සමහර අය එහෙම හිතෙන්ද ධර්මීකුත් නැහැනේ එහෙම හිතෙන එකත් හොඳයි ඒ කියන්නේ එහෙම හිතෙනවා කියන එකෙන් කියවෙන්නේ පින්වත් නිය ඔබ කෙලෙස් වලින් සිහිමුර්ජා වෙලා නැහැ කියන එකයි දැන් අද ඉන්න ගොඩාක් දෙනෙක් කෙලෙස් වලින් සිහිමුර්ජා වෙලා ඉන්නේ ඒ කියන්නේ කොච්චර සිහිමුර්ජා වෙලාද ඉන්නවද කියනවනම් එයාට කිසි දෙයක් සංවේදීවත් නැහැ දැන් ඔබට ඔබේ හිත කියනවා නම් මේ ධර්මයේ වැඩෙන්නේ නැහැ මේ ධර්මයේ අනේ පුහුණු කරගන්න තියෙනවා නම් හොඳයි මෙච්චර භාවනා කරනවා චිත්ත සමාධියක්වත් නැහැ සමාධි මාත්‍රයක්වත් මගේ හිතේ උපදින්නේ නැහැ කී කී අර පසුතැවීමක් ඇති වෙන්නේ ඒක මේ කෙලෙස් සහිත ලෝකයේ ඉන්න කෙනෙකුට වඩා හොඳ ඉහළ ප්‍රසස්ත අවස්ථාවක්. ඒතර කෙනෙක් කියන්න පුළුවන් නේ ඒ අය හොඳට කාලා බීලා සැහැල්ලුවෙන් ඉන්නවා අපි මේ ධර්මයේ වැඩෙන්නේ නැහැ කියලත් හිතේ කනස්සල්ලෙන් ඉන්නවා වගේ හිතන්න පුළුවන්. ඒක හරියට මේ වගේ. හිතන්න හොඳටම අමාරු වෙච්ච ලෙඩු දෙන්නෙක් ඉන්නවා කියලා හිතන්න. ඒ ලෙඩු දෙන්නගෙන් එක්කෙනෙකුට හොඳටම සිහියක් නැහැ. ඒ කියන්නේ යාට සිහි කල්පනාවක් නැහැ. එයා ඊම වැටි මල කඳක් වගේ උන්න ඇඳේ දාලා ඉන්නවා. තව ලෙඩෙක් කෑ ගහනවා මගේ කොන්දේ අමාරුව තියෙනවා, මගේ බඩ රිදෙනවා, මගේ ඔළුව රිදෙනවා මොකද දන්නේ. මේ බලන්න මගේ ඇඟ පුරාම ලී ගලනවා කියලා කෑ ගහනවා. ඒතර ඔය දෙන්නගෙන් කෑක ගහ ඉන්නවා කෙනෙක් සිහි නැතුව ඉන්නවා. දැන් ඔය දෙන්නගෙන් වඩාත් වෛද්‍යවරු උනන්දු වෙන්නේ මොන ලෙඩකටද පින්වත්? ඔය දෙන්නගෙන් වඩාත් උනන්දු වෙන්නේ අර සිහි නැති වෙච්ච කෙනාටද සිහිය තියාගෙන කෑග ගහ ඉන්න කෙනාටද? අර සිහි නැති වෙච්ච කෙනාට ඇයි? එතකොට මිනිස්සු බලන්න පුළුවන් අර බලන්න අර මනුස්සයෙක් කිසි සද්දයක් නැතුව ඉන්නවා නමුත් එයාගෙන ඒ වෛද්‍යවරු හොයනවා. නමුත් මේ කෑග ගහ ඉන්න මිනිහාගෙන වෛද්‍යවරු බලන්නේවත් නේද මෙච්චර කෑ ගහනවා අමාරුකම් කියනවා වාට්ටුවට මැහෙන්නේ කෑමොර දෙනවා. ඒත් මේ වෛද්‍යවරු නිකන්වත් මේ ලෙඩාගෙන බලන්නේ නැහැ නේ කියලා කෙනෙකුට හිතෙන්න පුළුවන් නේද? ඒ කියන්නේ එයා හොඳයි පින්වත් මිතව. අරයට සිහියක් නැහැ. එයාට එයා ඒ කියන්නේ කෙලෙස් වලින් සිහිමුරුජා වීමට වඩා කෑග ගහ යන්නේ මගේ සමාධි මාත්‍රයක්වත් වැඩෙන්නේ නැහැ නේද කිය කිය සමහරවිට පසුතැවීමෙන් ඉන්න අය ඉන්නවා. එතකොට ඒ අයට මම අද මේ කියන දේශනාවේ ඇති වෙන ධර්ම කාරණා බොහොමයක් ඔබට උදව් වෙයි කියලා මං හිතනවා. පින්වත්නි දැන් අපේ ජීවිතේ කෙලෙස් වලට හුරු වෙච්ච එකක් අපේ ජීවිතේ. සංසාරෙට බැහැගත්ත හිතක් නේ ඔබටයි මටයි අපි හැමෝටම තියෙන්නේ. මේ බුදුවරු හැමදාම අපිට හම්බුන්නේ නැහෙනි පින්වත්නි. කාලෙකින් ඔන්න බුදුරජාණන් වහන්සේ මුණ ගැහුණා. ඒ කාලෙකින් බුදුරජාණන් වහන්සේ මුණ ගැහිච්ච නිසා අපි දැන් මේ භාග්‍යවතුන් වහන්සේ ගැන, උන්වහන්සේගේ සුන්දර පණිවිඩය ගැන අපි දන්නවා. එතකොට අපිට තේරෙනවා මේ දුක කියන්නේ පංච උපාදානස්කන්ධ දුක. මේක මේ දුකින් නිදහස් වෙනවා කියලා කියන්නේ පංච උපාදානස්කන්ධෙන් නිදහස් වීම. මේකේ තණ්හාමාන දික්ටි වශයෙන් අල්ලගත්ත නිසා තමයි ඉපදෙමින් මැරෙමින් මේ ප්‍රපංච ලෝකයක් හදා මං ඇවිද්දී මම තුලමයි මේ අවබෝධය හදාගන්න තියෙන්නේ. මම තුල මේ අවබෝධය හදාගන්නකොට මම සදාකාලිකවම නිවිල යනවා කියන පණිවිඩය අපිට බුදුරජාණන්සේ ගෙන්නුවා. ඒ උගන්වපු නිසා අපි දන්නවා. දැන් සමහර කාලවල තියෙනවා පින්වත්නි ධර්මයේ කියන සංඥාවක් නැහැ. ධර්මී කියන සංඥාවක් නැති කාලෙක මිනිස්සු යන දිශාවක් හරියට දන්නේ නැහැ. ඒතකොට මේ වගේ ලෝකයක මේ කෙලෙස් වලින් පිරිච්ච ලෝකයක ඕනම වෙලාවක වයස තරාතිරම தත්තු මුකුත් නැහැ ඕනම වෙලාවක කෙලෙස් ඇවිස්සලා ඉන්න පුළුවන්. පැවිද්දෙක් ගියුණත් එහෙමයි.
මන් දන්නා ඉන්නවා සමහරලාට හොඳට බණ දහම් පුරාගෙන ගුණ ධර්ම පුරාගෙන පිරිහෙන්න දෙන්නේ නැතුව හිටියා. සමහර අය කඩා වැටුණා. සමහර අය දැන් දරුවෝ නඩත්තු කරනවා. ඒ කාලේ අපිත් එක්ක සමහර වෙලාවට හොඳට ගුණ ධර්ම පුරාගෙන ඔලුව උස්සලා බලලා කතා කරන්න නැතුව හිටපු හාමුදුරුවෝ මන් දන්නා ඉන්නවා. දැන් දරුවෝ නලවන අය. එයි. ඒ කියන්නේ පැවිද්දෙක්ගේ ජීවිතේ පවා ඕනම වෙලාවක මේ කෙලෙස් වලින් යට යන්න පුළුවන්. එතකොට මේ කෙලෙස් වලින් අපේ ජීවිතේ යට යනකොට බුදුරජාණන් වහන්සේ උන්වහන්සේ මේ කෙලෙස් වල ආකෘතිය දන්නවනේ. උන්වහන්සේ කිව්වා කෙලෙස් වලින් යට යනකොට මහණෙනි දැන් මේක බණ භාවන දැන් සමහර අය සතිපට්ඨානෙ වඩන අය ඉන්නවා. සමහර අය මේ උපාදානස්කන්ධේ උදේවැයි බලමින් ජීවිතේ ගෙවන අය ඉන්නවා. මේ විදිහට එක එක විදිහට ඒ අය ගැළපෙන ගැළපෙන ධර්මයන් හුරු කරන අය ඉන්නවා. නමුත් ඔය හැමෝම අමාරු වැටෙන තැන් තියෙනවා. ඒ මොකද හිතන්නේ නැති වෙලාවට කෙලෙස් ඇවිස්සීලා එනවා. ඒවා අපිට හිතා ගන්න බෑ. හේතුව තමයි ඇයි කෙලෙස් සංසාරේ පුරාවටම කෙලෙස්නේ වඩා ගැති පින්නත් නේ. එතකොට ඒ වගේ වෙලාවක Tamanගේ ජීවිතේ හදා ගන්න විදිහ ගැන බුදුරජාණන් වහන්සේ සූත්‍ර ගණනාවකින් කියලා තිනවා. මම මේ වෙලාවේ හැටියට මම සූත්‍ර කීපයකින් කරුණු ටිකක් ඔබට කියන්න. මෙන්න මේ න්‍යාය පාවිච්චි කරන්න ඕන වෙලාවක. ඕනම වෙලාවක ඔබේ ජීවිතේ කෙලෙස් ඇවිස්සෙනකොට මේ න්‍යාය පරිහරණය කරන්න. දැන් අපි එක න්‍යායක් ගමු. එකක් තියෙනවා විතක්ක සංඨාන සූත්‍රය කිය. ඒතර විතක්ක සංඨාන සූත්‍රයේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා, උන්වහන්සේ මතක් කරනවා මේ විදර්ශනාවට පාදක වෙච්ච සමාධිය වඩ아가න එනකොට කෙලෙස් ඇවිස්සෙන්න පුළුවන් කියලා. ඒතර විදර්ශනාවට පාදක වෙච්ච සමාධියක් වඩ아가න එනකොට කෙලෙස් ඇවිස්සෙන්න පුළුවන්. හේතුව තමයි අද නම් අර මාර බලපෑමත් වැඩි ඉන්නේ. එතකොට මේ මාර බලපෑමත් වැඩි නිසා සමහර දාවට විදර්ශනාවටම පාදක වෙච්ච මේ ගුණ ධර්මයක් කමටහනක් භාවනාවක් කරගෙන යනකොට ඔන්න කෙලෙස් ඇවිස්සෙනවා. ඒ කෙලෙස් ඇවිස්සෙන වෙලාවට බුදුරජාණන් වහන්සේ අපිට උගන්වනවා ඒ කෙලෙස් යටපත් කරගන්න සුන්දර ක්‍රම ටික. මෙන්න මේවා ජීවිතේට ඇප්ලයි කරලා බලන්න ඕන. ජීවිතේට ගලපලා බලන්න ඕන. යොදා ගන්න ජීවිතේට කෙලෙස් ඇවිස්සෙනකොට සම්පූර්ණයෙන්ම නිකලෙස් නොවුණු ඕනම කෙනෙක් මේ විදිහට අමාරුවේ වැටෙනවා. ඒ නිසා අද මේ ප්‍රඥා නාලිකාවේ මේ ඇහෙන දේශනාව හොඳට මතක තියාගන්න. මේකේ අමුතුවෙන් කෙනෙක් කියන්න හිතන්න පුළුවන් මේකේ අමුතුවෙන් දැන් මේ දැනගත යුතු වැඩි යුතු ධර්මයක් නැහැ කියලා. හැබැයි ප්‍රශ්නයක් කෙනෙකුට මෙන්න මේ ආකෘතියට දාලා බලන්න ඕන. ඕනම වෙලාවක. උනාසී පළවෙනියෙන් මතක් කරනවා මහණෙනි මේ විදර්ශනාවට පාදක වුණු සමාධියක් වඩනකොට ධර්මයක් පුහුණු කරනකොට එයාගේ ජීවිතේ ලෝභ ද්වේෂ මෝහ ආදී අකුසල ධර්මයන් අනුසේවයෙන් හිතේ පවතිනවා. ඒවා බලපතල විදියට උත්සන්න වෙනවා. ඒතර එහෙම උත්සන්න වුණාට පස්සේ එයාගේ සති නිමිත්ත නැති වුණොත් එහෙම සිහිය නැති වුණොත් එහෙම සමහර විට පැවිද්දෙක් නම් gedara නවතින්නේ. එහෙමයි ඉන්නවා. එක තැනක තියෙනවා මට විස්තර කරන්න අමාරුයි. සමහර තැන්වල තියෙනවා එක හාඳුරු කෙනෙක් හිටියා. මේ ඒ හාඳුරු හොඳට ගල් ගුහාවක භාවනා කරන හිටියා. එක මිනිස්සෙක් එතනින් යන ගමන් හොරු කණ්ඩායමේ නායකයෙක් අහනවා මේ හාඳුරුනේ ඔබ වහන්සේ දැන් කොච්චර කාලද මේ ආරාමේ? එතකොට උනාසි කියනවා මං අවුරුදු 6යි. ආ හැබැයි ද හාඳුරුනේ අවුරුදු 6ක් ඔබ වහන්සේ මේක හිටියා. දැන් මොකද්ද ඔබ වහන්සේට තියෙන දේ කියලා අහනවා. ඔබ වහන්සේට තියෙන ආධ්‍යාත්මික ඵලය මොකද්ද කියලා. එතකොට කියනවා මට මොකුත් ආධ්‍යාත්මිකව විමුක්තියට අදාළ දෙයක් මට මුණ ගැහුන්නේ නැහැ. හැබැයි මගේ නිකලල් සීලයක් තියෙනවා කියනවා. මොකද්ද එයාට තියෙන්නේ? නිකලල් සීලයක් තියෙනවා. මම සීල විසුද්ධිය තුල පිහිටලා ඉන්නවා. මට හරි පිරිසුදු සීලයක් තියෙනවා. කැලල් නොවුණු, නිකලල් වෙච්ච, කබර නොවුණු, ප්‍රශ්න නැති, සිදුරු වලින් වැහිච්ච නැති, තාම පිරිසුදු සීලයක් අවුරුදු 6ක් තියෙනවා. එක මොහොතක්වත් අවුරුදු 6ක් ඇතුළත මගේ සීලේ කැලල්ලු නැහැ. දැන් මේ කතාව අහන්නේ කවුද? හොරෙක් අහන්නේ. ඒ හොරාට කියනවා මට නිකලල්. එතකොට කියනවා අනේ හාඳුරුවනේ අවුරුදු 6ක් ඔබ වහන්සේට නිකලල් සීලයක් විතරද තියෙන්නේ කියලා අහනවා. මේ අවුරුදු 6ට හාඳුරුවනේ මොනවද කළේ කියලා අහනවා. හාඳුරුවනේ ඔහොම ඉන්න එපා කියලා. එතකොට ඒ හාඳුරුවනෝ ඔයා හොරෙක් නේ. ඔයායි මට එහෙම කියන්නේ. එතකොට ඒ හොරා කියනවා හාඳුරුවනේ ඔබ වහන්සේ අවුරුදු 6යි නේ මෙහි. මම මීට අවුරුදු 7කට කලින් ඔය ගල් ගුහාවෙම පැවිදි වෙලා හිටියා කියලා. ඔය ඔබ වහන්සේ දැන් ඉන්න ගල් ගුහාවෙම මීට අවුරුදු 7කට කලින් ඔබ වහන්සේ වඩින්න අවුරුද්දකට කලින් මම ඔතන හිටියේ කියලා. හාමුදුරුවනේ ඒ කාලේ මට සීලයක් විතරක් නෙමෙයි තිබ්බේ කියනවා. මට තිබ්බා එරුබියක් තිබ්බා කියනවා.
මට චිත්ත සමාධියකින් උපදවාගත්ත ධ්‍යාන ප්‍රතිලාභයක් තිබ්බා කියලා. එක දවසක් හරක් බලන්න ආපු මේ ගොපලු කෑනු ළමෙක් දැකලා මාව ඇවිලුණා කියනවා. එතකොට එයාට එයා නිකම්ම කෙනෙක්ද? දැන් මෙහාට සීලේ විතරයි තියෙන්නේ. අරයා කියනවා මට චිත්ත සමාධියක් තිබ්බා. එතකොට ওই දෙකම තියානෙද්දි එක ගොපලු දැරිවියක් දැකලා මගේ හිත ඇවිලුණා කියනවා. මං එදා ওই එහා පැත්තේ තියෙන පිහිල්ලට ගිහින් එලි වෙනකන් මම ඒ වතුර හිටගෙන හිටියා කියනවා. මගේ ඇඟ පුරාම දැවිල්ලක් හටගත්තා කියනවා. අන්තිමටම මට චිත්ත සමාධිය පිරි වුණා කියනවා. ඇස් දෙක පියාගෙන භාවනා කරන්න හදනකොට අර තරුණ කෙල්ල මතක් වුණා කියනවා. මතක් වෙලා හාමුදුරනේ මම සිවුර අයින් කරලා කුටියටත් ඇඳලා ඉදා මේ කෙල්ල හොයාගෙන හොයාගෙන ගියා කියනවා. හම්බ වුණ නැහැ කියනවා. දැන් ඒ කාලේ නම් පින්න පාත යනකොට දානේ හම්බ වෙනවනේ. දැන් දානෙත් නැහැ. හාමුදුරනේ මම ඇවිදගෙන ඇවිදගෙන යනකොට මට මේ කෑම නැති කමඩ ගිහියෙකුට කෑම දෙනවද කවුරුවත් නැහැ. පැවිද්දෙකුට නම් දෙනවා පාත්‍රය අරන් ගියා. කෑම නැති කොට හාමුදුරනේ හොර කමට නෙමෙයි හිමීට ගෙවල් වලට පැනලා කුස්සියට ගිහින් බත් අහුරක් කන්න පටන් ගත්තා. අන්තිමට මාඳුරනේ මම මේ කෙල්ල හොය හොය යද්දි බත් කෑවා හොරකම් කර කර. මගේ ජීවිතේ බත් හොරකම් කරන එක තමයි මුලින්ම ඇති වුනේ කියන්නේ. අන්තිමට මිනිහෙක් නම් රැකියාවක් ඕන කියලා මං හොරු තව 15 දිනක එකතු කරගෙන පොඩි පොඩි හොරකම් කරා කියනවා. හාඳුරුනේ දැන් 500ක් ඉන්නවා කියනවා මගේ හොරු කණ්ඩායම. එතකොට මට අර මුලින් දැක්ක ලස්සන තරුණියක් හම්බ වුණා කියනවා. හම්බ වුණාම හාමුදුරනේ මම මේ කෙල්ල හොයාගෙන බලින් එක් කරගෙන ආවා කියනවා. බලින් එක් කරගෙන ඇවිල්ලා හාමුදුරනේ මම දැන් මට 500ක් හොරු ඉන්නවා කියනවා මට තියෙන ධනිය ගැන මට අදහසක් නැහැ කියලා. හැබැයි හාමුදුරනේ තවමත් සම්සිඳෙන්නේ නැහැ කියනවා හොරකම. මම හොරකම් කරනවා මට ඇති හිතෙන්නේ නැහැ කියනවා. හාමුදුරුවනේ මාත් පිරිහුණා කියනවා. ඔබ වහන්සේ ගැන මොන කතාන්දරද කියනවා. ඒතර බලන්න චිත්ත සමාධියකුත් තියෙන සීලයකුත් තියෙන කෙනෙකුත් පිරිහෙන්න පුළුවන්. ඒකල ඒ හාමුදුරුවනේ කියනවා හාමුදුරුවනේ අවුරුදු 7කට කලින් මම ওই කුටියේ ඔබ වහන්සේට වඩා ගුණ ධර්ම දැක්කා. මාත් කඩා වැටුණා හාමුදුරුවනේ. ඒ නිසා ඔබ වහන්සේ උමින්ද එපා දිවා රාත්‍රී වීර්යය කරලා ධර්මයේ තුල ස්ථාවර වෙන්න කියනවා. දැන් අපි මේ උත්සාහ කරන්නේ පින්වත්නි ධර්මීය තුල ස්ථාවර වෙන්නනේ. අපිට ස්ථාවර බවක් නැහැ. ඒ කියන්නේ සක්කාය දිට්ඨියයි විචිකිච්ඡාවයි සීලබ්බත පරාමාසය කියන සංයෝජන තුනවත් කඩාගත්තේ නැත්නම් ස්ථාවර නැහැ. නිරේ වැටෙන්න පුළුවන්. ප්‍රේත ලෝකේ වැටෙන්න පුළුවන්. හතර අපායට වැටෙන්න පුළුවන්. ඒතර අපි ස්ථාවර නැහැ. අපි පිහිටලා ඉන්න තැනක අදහසක් නැහැ. හැබැයි මේ තුන කඩාගන්න හරි පහසුයි පින්වත්නි. සම්මා දිට්ඨියයි සම්මා සංකල්පයයි දෙක විතරක් හරියට වැඩෙනකොට සක්කාය දිට්ඨිය කැඩලා යනවා. ඒතර සම්මා දිට්ඨියෙන් යහ ඒ කියන්නේ දුකයි දුක ඇතිවීමයි දුක නැතිවීමයි දුක නැති කරන්න තියෙන ප්‍රතිපදාවයි ගැන සම්පූර්ණයෙන් මෙහෙම එකක් තියෙනවා කියලා දැනගන්න කොට පින්වත්නි එයාගේ දෘෂ්ටිය පිරිසුදු වෙන්න පටන් ගන්නවා. ඒ දෘෂ්ටිය පිරිසුදු වෙන්න පටන් ගන්නකොට මෙයා සෝතාපන්න මාර්ගයට බැහැගත් ශ්‍රාවකයෙක් වෙනවා. දැන් ආර්ය අෂ්ටාංගික මාර්ගයම පූර්ණේ කරගන්න ඕනේ නැහැ සෝවාන් වෙන කෙනෙකුට. සම්මා දිට්ඨියයි සම්මා සංකල්පයයි දෙක වැඩෙනකොට එයා සෝවාන් වෙනවා. එහෙම සෝවාන් වෙන්න පුළුවන්. එතකොට අපිට තියෙන්නේ අපි තියෙන සම්මා දිට්ඨියෙත් සිදුරු. සම්මා දිට්ඨියේ ප්‍රශ්න තියෙනවා. දැන් බලන්න මේක විතක්ක සංඩාන සූත්‍රයේදී මතක් කරනවා මහණෙනි ධර්මීයම පුහුණු කරගෙන ඉන්න කෙනෙකුත් අකුසලේ නිසා යට යන්න පුළුවන් කියලා. දැන් මේ වෙනකොට සමහර විට හොඳට ධර්මී පුහුණු කරන අභිධර්මී ගැන හොඳට දන්න ධර්මයක් ජීවිතේ ගලප ගත්ත අයත් මේ බණ අහගෙන ඉන්නවා ඇති. ඒ අයටත් මේක හොඳ හේතුව හොඳ වෙන්නේ හිටි ගමන් කෙලෙස් වලින් ඔබව යට වෙනවා. ඒ යට වෙනකොට මෙන්න මේ තියරි එක පාවිච්චි කරන්න ඕනේ. ඒකට යාළුවනේ අපිට කතා කරලා අහනවනේ හඳුරුනේ මම මෙච්චර කරගෙන ඉන්නවා මගේ හිත මෙන්න මෙහෙම කෙලෙස් ඇවිස්සීගෙන එනවා. කලින් මම රැකියාව කරගෙන බණ අහපු නැති කාලේ මට එහෙම ප්‍රශ්නයක් නැහැ. ඒ කියන්නේ ආයේ කාලේ අර මං ඉස්සෙල්ලා කිව්වගේ කෙලෙස් වලින් සිහි මුර්ජා වෙලා ඉඳලා තියෙන්නේ. ඒක දැන් කෙලෙ දැන් ඔබට හිතෙනවනේ වැඩෙන්නේ නැහැ වැඩෙන්නේ නැහැ. ඒ ඔබ කෙලෙස් වලින් මේ සිහි මුර්ජා නොවිච්ච ශ්‍රාවකයෙක් විදිහට තමයි ඔබ නැගින්නේ. ඔබට එහෙම හිතෙන්න ඕන. උන්වහන්සේ පළවෙනියෙන් මතක් කරනවා මහණෙනි පළවෙනි කාරණේ තමයි උන්වහන්සේ මතක් කරනවා අකුසල් අරමුණක් එනකොට ධර්මයක් පුහුණු කරන සමාධියක් දියුණු කරන කෙනෙකුට අකුසල් අරමුණක් එනකොට ඒක කුසල් අරමුණකින් පෙළන්න පටන් ගන්න ඕන. අන්න ඕනම වෙලාවක අකුසලයක් මතුවෙන්න පුළුවන්. ඒ මතුවෙනකොට ඒක කුසල් අරමුණකින් පෙළන්න පටන් ගන්නවා. මොකක් හරි අකුසල් අරමුණක් ආපු ගමන් ඔන්න ඒක කුසල් අරමුණක් ඔස්සේ පෙළන්න ඉක්මනින් පටන් ගන්නවා.
ආයේ අකුසල් අරමුණෝස්සේ විතර්ක හදන්නේ නැහැ. ප්‍රපංච ලෝකයක් හදන්නේත් නැහැ. අකුසලයක් ආපු ගමන් ඔන්න ඕනම කෙනෙකුට එන්න පුළුවන්. අකුසලයක් ආපු ගමන් කුසල් මනසිකාරයක් එළියට ගන්නවා. දැන් මේක කරන්න පුළුවන්ද පින්වත්නි සති නිමිත්ත නැති කෙනෙකුට? පින්වත්නි මේ එකිනෙකට වෙනස් ගෝචර පංචේන්ද්‍රයන් වලට එකම රැකවරණය තමයි සතිය. මනස තමයි පිළිසරණ, මනසට සිහිය පිළිසරණ. එතකොට සිහිය නැති කෙනෙකුට අකුසල් විතර්කයක් කෙනෙකුට ඒක යට ගහලා කුසලයක් ගන්න ඕක විතර්ක විතක්ක සම්ප්‍රදාන සූත්‍රයේ තියෙන්නේ මහණෙනි ලොකු ඇණයක් අරගෙන ඒක හරියට ඒ වගේ ලොකු ඇණයක් අරගෙන ඒ ඇණයට තට්ටු කරනකොට පොඩි ඇණයක් ගහලා තියෙනවා නම් ඒ පොඩි ඇණේ එළියට යනවා නේද ලොකු ඇණයක් අරගෙන ඒ ඇණයට ගහනකොට එතන තියෙන පොඩි ඇණයක් තියෙනවා නම් ඒ ඇණේ එළියට යනවා නේද ඒ වගේ බුදුරජාණන් වහන්සේ මතක් කරන මහණෙනි සමාධියක් දියුණු කරන ජීවිතේ විපස්සනා කරන කෙනෙක් අකුසලයෙන් යට වෙනවා කියලා දකින්නකොට සිහිය පිහිටවාගෙන සිහිය තමන්ගේ පැත්තේ සිහිය තියෙන්න ඕනේ. දැන් අද ඉන්න මිනිසුන්ගේ තමන්ගේ පැත්තේ සිහිය නැහැ. ඒතකොට තමන්ගේ පැත්තේ සිහිය තියාගෙන තමයි මේ සිහිය ඔස්සේ තමයි ධර්මයේ කියන කණ්ණාඩිය හරහා තමයි ලෝකේ බලන්නේ. ඒතකොට අද තියෙන අයට තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි තමන්ගේ පැත්තේ සිහිය නැහැ. සති නිමිත්ත නැහැ. ඒතර සති නිමිත්ත නැති කෙනෙකුට පින්වත්නි අකුසලයේ එනකොට යකුසලයේ යට ගහගෙන කුසලයක් මතු කරගන්න බෑ. බුදුරජාණන් වහන්සේ මතක් කරනවා අකුසලයේ ඕනම කෙනෙක්ගේ ඇවිස්සලා එන්න පුළුවන් ඇවිස්සලා එනකොට කුසල අරමුණකින් අකුසලයේ යට කරනවා. ඒක හරියට පොඩි ඇණයක් ගහලා තියෙන තැනක ලොකු ඇණයක් පාවිච්චි කරලා ඒ ඇණේ එළියට යනකොට අර පොඩි ඇණේ අයින් වෙනවා වගේ කුසල් සිතකින් අකුසල් සිත පෙළන්න ඕන. මේ බොහොම සරලයි වගේ පෙනුනට මේ ටික පරිහරණය කරලා බලන්න අකුසලයේ හොයාගන්න බැරුව යට යනවා. දැන් හිතන්න පින්නත් ඒත් අකුසලයේ මතුවෙලා එනවා කියලා. ආ දැන් ඔන්න කුසලයකින් අකුසලයේ පෙළනවා හරි ඔබ වහන්සේ කියන එක කරන්න. ඒ කරගෙන යනකොටත් අකුසලයේම මතුවෙලා ඉන්න බැරිද? පුළුවන්. අකුසල්සිත යට කරගෙන අකුසලේ එනවා උඩට. ඒ කියන්නේ කුසල ලොකු ඇණේකින් නෙමෙයි ආගහලා තියෙන්නේ. එයා ගහලා තියෙන්නේ පොඩි ඇණේකින්. එතකොට යාගයේ තියෙන යා ගහලා තියෙන ඇණේ ඊට වඩා ලොකුයි. දැන් බුදුරජාණන් වහන්සේ මතක් කරේ පොඩි ඇණේකින් ලොකු ඇණයක් ඇණයකින් තට්ටු කරනකොට පොඩි ඇණේ ලීයෙන් එළියට යනවා වගේ මේ කුසල් සිතකින් අකුසලයේ පෙළන්න කියලා. ඒත් ඔන්න අකුසලයේම බලවත් වෙවි එනවා. එතකොට බුදුරජාණන් වහන්සේ මතක් කරනවා මහණෙනි ආදීනව මෙනෙහි කරන්න. දෙවෙනි පියවර. දෙවෙනි එක මොකද්ද? ආදීනවේ මෙනෙහි කරන්න. මම මේ විදියට හිත හිත ගියොත් මට නම් ධර්මය අවබෝධ කරගන්න වෙන්නේ නැහැ. ඔන්න ආදීනව කල්පනා කරමු. මේ විදියට හිත හිතා ආපු නිසා තමයි කෙලෙස් වලට මම යට වුණු නිසා තමයි මම තවමත් සංසාරේ ඉන්නේ. ඔන්න ආදීනව කල්පනා කරමු. මම ඉල්ලා දෙයිති කරලා මම මේක කියලා දෙන්න. මේ සූත්‍රයේ බැලු බැල්මට කෙනෙකුට නොතේරෙන්නත් පුළුවන්. නමුත් මම මේ සරල කරලා ඔබට කියලා දෙන්න. ආදීනව මෙනෙහි කරනවා. කොහොමද ආදීනව මෙනෙහි කරන්නේ? මම මේ විදියට ගියොත් මම මේ විදියට හිතුවොත් මේ විදියට දිගට හිතුවොත් මම නතර වෙන්නේ එක්කෝ නිරේ එක්කෝ പ്രേත ලෝකේ එක්කෝ සතර අපායේ. ඒතර මේ විදියට හිත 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 ඔකේ තවත් දියුණු අවස්ථාවක් තමයි එයා පිනගෙනත් ඔහොම හිතන්න පටන් ගන්නවා. දැන් සමහරවිට චිත්ත සමාධිය දියුණු කරන විදර්ශනා කරගෙන ඉන්නකොට මේක අමාරුයි පිනක් හරි කරගෙන ඉන්නවා කියලා හිතෙනවනේ. ඒතර එයා ඒකෙත් ආදීනව සීකරන කොහොමද? මම් පින්කරණේ කොහොඳයි තමයි. හැබැයි පිනේ විපාකයක් විපාක දිදි අනිත්‍ය වෙනවා. මම මේකෙන් දිව්‍ය ලෝකේ යයි ඒක ඇත්ත. දිව්‍ය ලෝකේ ගිහින් මම එතනින් චුත වෙනකොට සමහරට ආයෙ නිරේ අන්න බලන්න. ඒකේ දියුණු අවස්ථාවක් ඒක. සමහර ලාවට පින්වත් මේ භාවනා කරනවට වඩා දන් දෙන එක ලේසි නැද්ද? ලේසි. භාවනා කරනවට වඩා මේ මලු පෙත්ත හැමදිනේ එක ලේසි. විදර්ශනා කරනවට වඩා මේ සත්පුද්ගල භාවයක් නැහැ කියලා දකින්න ජීවිත විපස්සනා කරනවට වඩා පිනක මේ සාමාන්‍ය දිනෙදා පින් කරගන්න එක හරි පහසුයි පින්නත්. එදිරිවැසිකිලි පිරිසුදු කරලා අතුපතු ගාලා ඉතින් ওই පොඩ්ඩක් සීලයක් දිනු කරගෙන ඔහොම ඉන්න එක පහසු නැද්ද? පහසුයි. ඉතින් දැන් මෙතන මතක් කරන විදර්ශනා කරගෙන චිත්ත සමාධිය දිනු කරනකොට සමාධිය උපද්දව ගන්නකොට මේ ජීවිතයේ යථාර්ථයට විරුද්ධ වෙනකොට යාගේ අකුසලයේ යට වෙන්න පුළුවන්. හැබැයි මෙතන තව පැත්තකින් අපි හිතන්න ඕන පින නිසාත් අපිට එහෙම හිතෙන්න පුළුවන්. ඒ කියන්නේ පිනත් උඩට ඇවිල්ලා මේක අමාරුයි, භාවනාවක් වැඩෙන්නේ නැහැ, චිත්ත සමාධියක් වැඩෙන්නේ නැහැ. එහෙනම් මම පිනක් හරි කර කර ඉන්නවා කියලා හිතෙන්න
පුළුවන්. එතකොට එයා පින තුලත් අර විදිහට ආදීනව කල්පනා කරනවා. දැන් පින නිසා පින්වත්නි සුගතියයි. දැන් ඔබ පින් කළාට පස්සේ දෙවිවරු අතර උපදී. හැබැයි දෙවිවරු අතර උපන්නත් විපාක දීලා අනිත්‍ය වෙන එකක් නම් ඒක. එහෙනම් එතකොට එයා එහෙම කල්පනා කරනවා. එතකොට එයා පින ගැන තියෙන අදහස අයින් කරගෙන අර ලෝකයේ මේ මොහොතේ විදර්ශනා කරන සති නිමිත්ත තුල පිහිටන්න පටන් ගන්නවා. දැන් උන දෙවෙනි එක මොකද්ද? මුලින් කිව්වා කුසලය අකුසලයේ කුසලයෙන් පෙළනවා ඒත් තරකිනවා උඩට. ඒත් උඩට එනකොට බුදුරජාණන් වහන්සේ මතක් කළ ආදීනව මෙනෙහි කරන්න කියලා. ඒක උදාහරණයකින් උන්වහන්සේ මතක් කරන හරියට හොඳට නාගත්ත කොල්ලෙක්ගේ ඇඟට හොඳට නාගත්ත ගෑනු ළමයිගේ ඇඟට සර්පකුණක් බලුකුණක් දැම්මොත් ඒ සර්පකුණ කොයිතරම් එයා පිළිකුල් කරනවද? මොකද එයා හොඳට නාලා ඉන්නේ. නාගත්ත කෙනෙක් හොඳට පිළිවෙලට හොඳට නාලා ඉන්න කෙනෙක් ඇඟට සර්පකුණක් දැම්මොත් ඒ සර්පකුණ පිළිකුල් කරනවා වගේ ආදීනව මෙනෙහි කර කර පිළිකුල් කරන්න කියනවා. පින්වත්නි පිනත් පිළිකුල් කරන්න ඕනේ. පිනත් පිළිකුල් කරන්න ඕනේ කියන්නේ ධර්ම මාර්ගයට එන්න ලෑස්ති වෙන කෙනෙක් පින පිළිකුල් කරන්න ඕනේ නැහැ. දැන් මේ ප්‍රඥානාලිකාව ශ්‍රවණය කරනවානේ ධර්ම මාර්ගයේ තුල යම් තාක් ස්ථාවර වෙච්ච පිරිස. ඒතකොට ඒ අයට පිනේ ලොකු උදව්වක් නැත්තේ නැහැ. හැබැයි පවතුළම බැහැගත් කෙනෙක් පිනට හරි ලැබී වෙලා පින තුලින් ජීවිතය අත්දකින්න පටන් ගන්න කොහොඳ? හැබැයි ආ පින තුල නවතින්න නරකයි. එයා පිනත් විපාක දෙදී අනිත්‍ය වෙන නිසා එයා හරියට අර මේ සර්පකුණක් ඇඟට දැම්මාම අකුසලේ පැත්තට බරවණා සර්පකුණක් ඇඟට දැම්මාම හොඳට නාගත් කෙනෙක් සර්පකුණ පිළිකුල් කරනවා වගේ විපාකේ මෙනෙහි කර කරා හිතේ ඇතිවෙච්ච ඒ තමන්ගේ අකුසල් සිතුවිලි යට කරනවා. අන්න එතකොට පින්වත් ඥායෙත් අර විදර්ශනා සිත මතුවේවි එනවා. එතකොට යාගේ චිත්ත සමාධිය ආයෙත් මතුවේවි එනවා. හිතන්න දැන් ඒත් වෙනවා කියලා. දැන් විපාක මෙනෙහි කර ඒක විපාක ළඟින්දල කෙනෙක් කියනවා කියන්නේ. ළඟින්දල කෙනෙක් කියනවා ඔයා මෙහෙම කරන්න එපා. මේ වගේ විපාක භයානකයි. එහෙම කියනකොට දැන් සමහරලාවට හොඳට ධර්මයක් පුහුණු කරගෙන ඉන්න කෙනෙක් දරුවෝ නිසා අකුසල් කරන්න පුළුවන්. බිරිඳ නිසා අකුසලයට වැටෙන්න පුළුවන්. හොඳට ධර්මයක් දිනු කරන කෙනෙකුට අමාරු වැටෙනවා. ඒකයි මම මේ කියන්නේ. ඒතොර මෙහෙම හොඳට චිත්ත සමාධිය තියෙන කෙනාට අමාරු වැටෙන නිසා මම මේ කියන්නේ. ඒතොර එහෙම කෙනෙකුට ළඟ ඉන්න කෙනෙක් කියන ඔයා ඔහොම කරන්න එපා. ඔයා ඔහොම හිටපු කෙනෙක් නෙමෙයිනේ. ඔයා හොඳට ධර්මයක් පුහුණු කළ කෙනෙක් නේ. ඇයි අම්මා ඔහොම කරන්නේ? ඇයි තාත්තා ඔහොම කරන්නේ කියලා. ඒතොර අරයා කියනකොට අර විපාකය කියලා දෙනවා. ඔහොම කළොත් හතර පහයට වැටි ධර්මයේ පිළිසරණ නැති වෙයි. මේ චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්න වැඩපිළිවෙල යටේයි කියා කියනකොට පින්වත්නි එහෙම කියන වෙලාවෙත් එයාට එහෙම හිතෙනකොටත් කියනවා නෑ නෑ මම යන අපායක යනවා මං හොඳ පාඩමක් උගන්වනවා කියලා අරකම මතුවේවි එනවා. එහෙම මතුවේවි එනවනම් ඔන්න දෙවෙනි පියවරත් එහෙමනම් වැඩි සාර්ථක වෙච්ච බවක් පේන්නේ නෑ. එහෙම වෙනකොට බුදුරජාණන් වහන්සේ මතක් කරනවා මහණෙනි කල්පනා කරන එක නවත්තන්න කියලා. ඒක සම්පූර්ණයෙන්ම අයින් කරන්න කියලා. කුසල් සිතක් කල්පනා කරන්නෙත් නැහැ, අකුසල් සිතක් කල්පනා කරන්නෙත් නැහැ. එයි දැන් ඒකේ විපාකයේ මෙනෙහි කළත් ඒක මතුවේවි එනවා නම් ඒක හරි බලවත් අවස්ථාවක් තිබෙන්නත් නේ. එතකොට විතක්ක සංඨාන සූත්‍රයේදී බුදුරජාණන් වහන්සේ මතක් කරනවා මහණෙනි යාගේ චිත්ත සමාධියක්වත් විදර්ශනා සිතවත් වැඩින්නේ නැහැ. ලෝකේ විදර්ශනා කරන්න බෑ යාට කියනවා. එහෙම වෙනකොට පින්වත් මහණෙනි එයාගේ ජීවිතේ ධර්මයක්ම මතු කර ගන්නවා නම් උන්වහන්සේ මතක් කරනවා මේ ඒ මොහොතේම හිතන එක අත්හරින්න කියනවා. හරියට රූප දකින්න කැමැති නැහැ. ඒක උදාහරණයකින් මෙහෙම කියන්නේ රූප දකින්න අකමැති නම් ඔබ ඒ රූපය දකින්න කැමැති නැත්නම් ඒ මොහොතේම ඇස් පියා ගන්නවා නේද කැමැති නැති රූපයක් දකින්න ආවම. ඒක පාරම තමාරට තමන් පිළිකුල් කරන හරි අකමැති දෙයක් හරි දැක්ක ගමන් ඒ දකින්නකොට එක පාරම තදින් ඇස් පිය වෙනවා නේද අපිට? කල්ලේ දකින්න කැමති නැති කෙනෙක් ලේ දැක්ක ගමන් ඒ වෙලාවෙම එකපාර ඇස්පියා ගන්නවා. ඒ වගේ බුදුරජාණන් වහන්සේ මතක් කරනවා මහණෙනි හිතන එක නවත්තන්න කියනවා. ඒ මොහොතේම හිතන එක අත්හැරලා දාන්න කියනවා. එතනම නවතින්න කියනවා. ඒතර එතනම නවතිනකොට ආයෙත් අර අකුසල් සිත යට ගිහින් කුසල් සිත වැඩිගෙන කුසල් සිතම මතුවේවි එන්න පටන් ගන්නවා කියනවා. දැන් පින්වත්නි හිතන්න ඒතර අකුසලේම බලවත් වෙවි අකුසලේම මතුවේවි එනවා කියලා. ඒකට බලන්න මේ අකුසල් නිසා අපි කොච්චර සාංසාරික වශයෙන් අමාරු වෙටෙනවද. එතකොට බුදුරජාණන් වහන්සේ මතක් කරනවා දැන් එතනම නවතින්න කිව්ව ඔය ඒ වෙලාවට නවතින්න බෑනේ පින්වත්. ඒකට හිටි ගමන් නවති දැන් මේ ඔක්කොම වෙන්නේ සති නිමිත්ත නැති කෙනෙකුට.
අන්නේක දැන් අපි ගොඩාක් දිනක සති නිමිත්ත නැහැනේ. ඒ කියන්නේ සිහි මේ මොහොතේ සිහිය පිහිටවා ගන්න එයා දක්ෂ නැහැ. ඒතර මේ මොහොතේ සිහිය පිහිටවා ගත්ත කෙනා සම්පූර්ණයෙන්ම එයාගේ ජීවිතය තමයි අතිශය සුන්දර වෙන්නේ. සම්පූර්ණ ලෝකේ විදර්ශනා කරලා පංච උපාදාන ස්කන්ධය උදේවැය දකලා එයා මේ ලෝකෙින් මිදහස් වෙලා යනවා. ඒතර පංච උපාදාන ස්කන්ධය උදේවැය දැක ගන්න බැරි වෙන විදිහටම අර අකුසලයක් වැහෙන්නේ ආවනේ. ඒතර අකුසලේ වැහෙන්නේ එනකොට ඔන්න දැන් ඒත් අර දැන් ඔන්න පළවෙනියෙන්ම කුසල් සිතකින් යට කරන්නේ නැතුව ඒත් හරියන්නේ නැහැ. දෙවෙනි වතාවේ ආදීනව කල්පනා කළා ඒත් හරියන්නේ නැහැ. දැන් නතර කර ගන්න හදනවා ඒත් හරියන්නේ නැහැ. එතකොට බුදුරජාණන් වහන්සේ මතක් කරනවා එහෙමනම් මහණෙනි ඒ අකුසලයට මුල හොයාගෙන යන්න කියලා. ඒත් හරියන්නේ නැහැනේ. දැන් මුල හොයාගෙන යනවා. ඇයි මට හේතුඵල සහිතව ඔන්න දකින්න පටන් ගන්නවා අකුසලයි. ඇයි මට මෙහෙම එකක් හිතුනේ? ඇයි මගේ හිත මේ විදිහට අකුසලයට බාර වුණේ? ඔන්න හේතුව හොයාගෙන යනවා. ඇයි මෙහෙම එකක් ඇති වුනේ කියලා හොයාගෙන යනවා. හොයාගෙන හොයාගෙන යනකොට පින්වත්නි සමහරලාට පොඩි සිද්ධියක් වෙලා තියෙනවා. ලොකු කාරණයක් නෙමෙයි පොඩි කාරණයකට තමයි මෙයා මේ අකුසල් වලින් වැහිලා ගිහින් තියෙන්නේ. ඒතර හේතුඵල සහිතව විමසනවා යා. දැන් සමහරලාට හිතන්න දැන් අම්මා කෙනෙකුට ඉන්න ලොකුම කාම බැම්ම තමයි දරුවා කියලා කියන්නේ. ඒතර අම්මගේ ජීවිතේ කොච්චර ධර්මයක් තිබුණත් අර දරුවා කියන කාම බැම්ම නිසා එයාගේ ධම්ම මාර්ගයේ යට ගිහින් අකුසල් වැඩෙන්න පුළුවන්. දරුවෙක් වෙනුවෙන් අම්මා කෙනෙක් ඕන දෙයක් කරන්න පුළුවන්. එච්චරට බරපතලයි කාම බැම්ම දරුවා එක්ක ඇති වෙච්ච. ඒතර ඒ වගේ වෙලාවක ඔන්න හොයාගෙන යනවා මුල. දැන් මම මෙච්චර ඇවිස්සුනේ මම භාවනා කරපු කෙනෙක්. පැය ගණන් භාවනා කළා, භාවනා වැඩසටහන් වලට ගියා, ධර්මයේ පුහුණු කළා. ඇයි මට මෙහෙම වුනේ කියලා ඔන්න හොයාගෙන යනවා. ඒකට දරුවා තමයි හේතුව. ඒක දරුවා දිහත් හේතුඵල සහිතව බලන. දරුවා කියන්නේ සාංශාරික පැවතුම් සහිත කෙනෙක්. මේ වෙලාවේ මගේ දරුවා වුණාට මේ කොල්ලා මගේ දරුවා වෙන්නේ නැහැ හැමදාම. හේතුඵල සහිතව තමයි දරුවා වුනේ. ඒ නිසා මේ දරුවාටත් හේතු සහිතව තමයි මේ දරුවාගේ ගමනක් ඇති වුනේ. නිසා මම මගේ ආධ්‍යාත්මී බිඳ ගන්න නරකයි කියලා එයා මුල හොයාගෙන හොයාගෙන යනකොට සමහර ලාවට ওই වගේ ඊටාම සංකීර්ණ අවස්ථාවකුත් නෙමෙයි. සමහර ලාවට තමන්ගේ හිතේ පටික සම්ප්‍රයුක්ත චින්තනයක් වැඩෙන්න පුළුවන් ස්වල්ප දෙයකට. සමල්ලට මේ ධර්මයක් නැති කෙනෙක් නම් හැරිලා බැලුවත් කැළඹෙන්න පුළුවන්. ඒතර එයා කැළඹිලා තියෙන්නේ සමහරට මේ මොකක් හරි පොඩි දෙයකට. ඒතර එයා හේතු සහිතව බලනවා පිටිපස්සට බලාගෙන බලාගෙන ඇයි මට මෙහෙම වුනේ? ධර්මයක් දියුණු කරගෙන විදර්ශනාවක් පුහුණු කරගෙන හිටපු මට ඇයි මෙහෙම වුනේ? ඇයි මට මෙහෙම වුනේ කියලා හොයාගෙන හොයාගෙන යනවා. ඒතර හේතුව දකිනවා මේ මොහොතේ ඇතිවෙච්ච පටික සම්පයුක්ත චින්තනය ඵලය නම් ඒකට හේතුව හොයනවා. හේතු හොයාගෙන යනකොට එයාට තේරෙනවා මේ ස්වල්ප හේතුවකටනේ මං මේ කෙලෙස් අවුස්සගත්තේ කියලා තේරෙන. ඒක හරියට බුදුරජාණන් මතක් කරනවා මේ කිසි හේතුවක් නැතුව මිනිහ දුවනවා කියන. දුවගෙන යනකොට ඒ මිනිහට මේ තේනවලු මං මේ මොකටද දුවන්නේ? දැන් බලන්න මේ උදාහරණ සහිතව කියලා දෙන්නේ හරි ලස්සනට උන්වහන්සේ. මම මේ මොකටද දුවන්නේ? මට කිසි හේතුවක් නැහැ නේ කියලා ඔන්න එයා හිමින් යන්න පටන් ගන්නවා. හිමින් යනකොට එයා හිතනවලු මං ඇයි හිමීට යන්නේ? මට වෙන වැඩකුත් නැහැනේ. ඔන්න ඔය නවතිනවා කියලා එයා නවතිනවලු. නැවතුණාට පස්සේ බලනවලු මම මේ නැවතිලා ඉන්නේ කියලා තේරුම් ගන්නෑ. හිටගෙන මම මොකටද ඉන්නේ? මගේ මේ ඇඟටත් පීඩාව. හිමීට වාඩි වෙනවා කියනවා. වාඩි වෙලා යා ඉන්නකොට හිතනවලු ඇයි මම මේ වාඩි වෙලා ඉන්නේ? මට මේ විශේෂ වැඩකුත් නැහැ. ඔන්න හිමීට මේ ගහ යට මහාන්සි වෙන කියලා යා නිදා ගන්නවලු. අර ඒ වගේ ඊටාම ගොරෝසු පැවතුමක් තියෙන කෙනෙක් හේතු බල බලා ඊටාම සියුම් නිදහස් පැවතුමකට ආවා වගේ බුදුරජාණන් වහන්සේ මතක් කරනවා විපාකයේ මෙනෙහි කරලා ඒකෙනුත් හේතුව හොයාගෙන හොයාගෙන යන්න කියලා. ඉතින් හේතු හොයනකොටත් එනවා කියලා අර අකුසලේ. හේතු හොයනකොටත් අකුසලේ මිනා. දැන් මොකද කරන්නේ? දැන් කරන්න දෙයක් නැහැ පින්වත්. දැන් එයාට කරන්න දෙයක් නෑ. බුදුරජාණන් වහන්සේ මතක් කරනවා දන්තේවි දන්ත මාදාය දතට දත තියලා තද කරගන්න කියනවා. දැන් කරන්න දෙයක් නෑ. දතට දත තියලා තද කරගෙන දිව්හාය තාලුන් අනන්ත චේතිය. ඒ කියන්නේ දිවට තල්ල තද කරගන්න කියනවා. කොහොමද? දතට දත තියලා තද කරගෙන දිවට තල්ලට දිව තියලා තද කරගන්න කියනවා. මේ අකුසලේ නම් මඩිනවමයි කියලා. පද කරගෙන වාඩි වෙන්න කියනවා වීරියේ. ඒක හරියට බුදුරජාණන් වහන්සේ මතක් කරනවා හරියට බලවත් මිනිහෙක් හොඳට හයිය තියෙන මිනිහෙක්. ඒ හයිය තියෙන මනුස්සයා හොඳට කායික ශක්තිය තියෙන මනුස්සයා අකුසලය කුසලයෙන් පෙළනවා කියනවා. හරියට ඒ ශක්තිය තියෙන මනුස්සයා
දුර්වල මිනිහෙකුට ගහලා තලලා පොඩි කරලා දානවා වගේ දිවට දල්ලට දිව තියාගෙන දත්මිටි කාගෙන මේ කියන්නේ. දැන් කරන්න දෙයක් නැහැ. දත්මිටි කාගෙන හරි අකුසලේ පෙළන්න කියනවා. ඔන්න ඔය විදිහට ධර්මීය පුහුණු කරන විදර්ශනා ඥානයක් දිනු කරන අය මොකද අපිට කෝල් කරලා අහනවා. මිච්චර මෙහෙම කරන ආඳුරණි දැන් මොකද කරා? ඒත් බලන්න මේ කාරණේ වෙනවනේ කියලා කියනවා. මේ විතක්ක සංඩාන සූත්‍ර හොඳට ඔළුවි තියාගන්න. හැම වෙලා හැම කෙනෙකුටම උදව් වෙනවා. මොකද මේ සෝතාපන්න වෙච්ච ශ්‍රාවකයෙකුට පවා මේක උදව්ව. මේ විදිහට බලන්න මේ භාගතුන් හස්සේ කියපු ක්‍රමේ හරීම ලස්සනයි. කොහොමද? පළවෙනියෙන්ම උන්වහන්සේ මතක් කර අකුසලේ කුසලයෙන් පෙළනවා ඒත් අකුසලේනවා මතුවෙලා. එතකොට බුදුරජාණන් වහන්සේ ආදීනව මෙනෙහි කරන්නකෝ ඒත් අකුසලේනවා මතුවෙලා. ඊට පස්සේ කල්පනා නොකර ඉන්න කිව්වා හරියට මිනිහෙක් අකමැති දෙයක් දැක්ක මැස් පියා ගන්නවා ඒත් අකුසලේනවා. මුල් හේතුව හොයාගෙන යනවා. හේතුව හොයාගෙන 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 යනවා. ඇයි මට මෙහෙම පටිඝ සම්පයුක්ත හිතක් ඇති වුනේ කියලා. හොයාගෙන යනකොට ඒත් අකුසලේනවා. හේතුව දැනගත්තත් අකුසලේනකොට උන්වහන්සේ මතක් කරනවා දැන් කරන්න දෙයක් නැහැ. දිවට දිව තියාගෙන තල්ලට දිව තද කරගෙන දස්මිටි කාගෙන හරි අකුසලේ පෙළන්න කියලා. මේ වගේ ක්‍රමවේදයක් අපේ මනසෙ නැති වුණොත් අපිට තේරෙන්නේ නැහැ කුසලයක් කිනකොට ඒක යට ගහන්නේ කොහොමද කියලා. ඒතර සමහර විට යාගේ ජීවිතේ ධර්ම මාර්ගයෙන්ම බැහැර වෙනවා. පින්වත්නි අපි දැනගන්න ඕන එක දෙයක් තියෙනවා. ඒ දැනගන්න ඕන දේ තමයි පින්වත්නි මේ විදියට අර දිවට තල්ලට දිව තියාගෙන දත්මිටි කාගෙන අකුසලයේ පෙළනකොට පින්වත්නි යාගේ ජීවිතේ ආයෙ පරණ සමාධිය පැමිණෙනවා. දැන් ගොඩාක් දෙනෙක්ට තිබ්බ යටගිය සමාධිය මතු කරගන්න බැහැ. මේ විදිහට කරලා බලන්න අර යට ගියාපු සමාධිය මතුවෙනවා. අකුසලේ නිකම් පහ වෙන්න පටන් ගන්නවා. අකුසලේ පහ වෙනකොට සිත තමන්ගේ ඇතුලේ පිහිටනවා. ඇතුලේ පිහිටනවා කියන්නේ බුදුරජාණන් වහන්සේ කියන මේ අජ්ජත්තංවා ඇතුල් පැත්තේ සිහි තියාගන්න ඕන. දැන් මේ දේශනාවෙම තියෙනවා අජ්ජත්තං මේව චිත්තං සම්පිට්ඨති. ඇතුල් පැත්තේ සිහිය පිහිටන්න පටන් ගන්නවා. ඇතුල් පැත්ත දැන් තමන්ගේ පැත්තේ සිහි තියාගන්න ඕනේ හැම වෙලාවෙම. අජ්ජත්තිකං වා කායිකායනුපස්සී විහෙරති කියලා කිව්වේ අජ්ජත්තික වශයෙන් මේක බලනවා. බලන්න ඇතුල් පැත්තේ Taman ජීවිත පිහිටනකොට එයා ඇතුළ විදර්ශනා කරනවා. එයා පිට විදර්ශනා කරනවා. පිට කියන්නේ පිටස් තියෙනවනේ සත්ව පුද්ගල භාවය. එන් එයා ඉස්සලා ඇතුළ විදර්ශනා කරනවා. මේ මම තුළ සත්ව පුද්ගල භාවයක් නැහැ. මම කියන්නේ හුදු සංකාර පිටක් විතරයි කියලා ඇතුළ බලනවා. ඊට පස්සේ එයාගේ දෙඹලන රකුසලේ පහ වෙනකොට එයා පිටටත් විදර්ශනා කරනවා. දරුවා දිහත් විදර්ශනා කරනවා. බැනපු කිනා දිහත් විදර්ශනා කරනවා. දැන් බැන්න කෙනෙක් නිසානම් අකුසලේ මතුනේ බැන්න කිනාත් විපස්සනා කරන කොහොමද? මේ සංසාරේ ඉපදෙමින් මැරෙමින් ආපු ගමනේ අම්මා නොවිච්ච කෙනෙක් නැහැ කියලා මගේ ශාස්ත්‍රුන් වහන්සේ කියලා තියෙනවනේ. මේ මිනිහා මට බැන්නට මගේ අම්මා වෙලත් ඉඳ තිබේ. එහෙම කරලා යා බලනවා මේ බාහිර සත්ත්වයේ පුද්ගලෙක් නැහැ. හුදු සංකාර පිනක් විතරයි තියෙන්නේ කියලා දෙපැත්ත රජ්‍යස්ස බහිද්ද වශයෙන් බලනවා. එතකොටත් බලනවා පිටටත් බලනවා. තොර අජ්ජත්තං වා බලනවා බහිද්දං වා බලනවා අජ්ජත්ත බහිද්දෝසෙන් දෙපැත්තට බලනවා. එතකොට විතර්කයේ හිතේ ඉඩ ඉන්නේ නැහැ. ඒක විතර්කයේ හිතේ ඉඩ ඉන්නේ නැතුව අකුසලයේ යට වෙලා හිත සමාධිගත වෙලා නිවිලා දැන් මෙදගත් වචනයක් මේක කිව්ව මොකද්ද? ඇතුළේ හිත පිහිටනවා. තමන් තුළ හිත පිහිටන්න පටන් ගන්නවා. මේ දැන් ගොඩාක් දෙනෙක්ගේ හිතේ ස්වභාවය දන්නේ නැති කම නිසා මේ පිනක්නි හිතේ එක පැත්තක අකුසල් විතරක් නෙමෙයි තියෙන්නේ. එක එක මොස්තරේ අකුසල් හිතේ තියෙනවා. ඒ නිසා එක පැත්තකින් බලන්න නරකයි. දැන් අද ඉන්න එක පැත්තකින් ඉන්නේ බලන්න. ඒකුල් දැන් සමහර අය අපිට හම්බෙලා තිනවා අපි භාවනා කරනවා විතරේ හඳුරන්නේ. අපිට විතර වඩා එකක් කොහොමද තෝන්නේ? අපි හඳාම් භාවනාව. පින්වත්නි භාවනා පහතබ්බං. ඒ කියන්නේ භාවනා වශයෙන් ප්‍රහාණය කළ යුතු ආශ්‍රව කොටසක් තියෙනවා. හැබැයි භාවනා වශයෙන් ප්‍රහාණය කළ යුතු කොටස පින්වත්නි දෘෂ්ටියෙන් ප්‍රහාණය කළ යුතු දෙයට වඩා වෙනස්. ඒ සබ්බාසෝ සූත්‍රයේ කිව්වේ මහණෙනි නුඹලාට සියලු ආශ්‍රව ගැන මම දේශනා කරන්නම් හොඳට අහගන්න කියලානේ සබ්බාසෝ සූත්‍රය පටන් ගන්නේ. මහණෙනි මොනවාද ආශ්‍රව? කාමාශ්‍රව, භවආශ්‍රව, අවිජ්ජාශ්‍රව. ඒතර ආශ්‍රව වර්ග හතරක් තියෙනවනේ. කාමාශ්‍රව, භවආශ්‍රව, අවිජ්ජාශ්‍රව. ඊට පස්සේ මේ දිට්ඨිය දෘෂ්ටිය මුල් කරගත් ආශ්‍රව. හැබැයි මේ සබ්බාසෝ සූත්‍රයේ දෘෂ්ටිය ගැන ආශ්‍රව ගැන කියන්නේ මේකේ මම හිතන්නේ මේ බුදුරජාණන් වහන්සේ මේ දස්සනා පහතබ්බන් කියලා දෘෂ්ටිය ගැන වෙනම කියනවා. ඒ නිසා දෘෂ්ටියෙන් ප්‍රහාණය කරන්න උන ආශ්‍රව වෙනම කියන නිසා සියලු ආශ්‍රව ගැන කියන්නම් කියද්දී උන්වහන්සේ කාමාශ්‍රවයි භවආශ්‍රවයි අවිජ්ජාශ්‍රවයි විතරයි කියන්නේ. දැන් බලන්න එතකොට සබ්බාසෝ සූත්‍රය කියන්නේ
සියලු මාත්‍රව ප්‍රහාණය කරගන්න පුළුවන් විදිහ ගැන මම කියන්නම් කියලා උන්වහන්සේ මේ ක්‍රම මතක හරි ක්‍රම හතක් කියනවා. ඒතරේ ක්‍රම හත කියන්නේ මහණෙනි මේ උන්වහන්සේ මතක් කරනවා අතිබික්කවේ දස්සනා පහතබ්බ. අන්න බලන්න. මහණෙනි දෘෂ්ටියෙන් ප්‍රහාණය කරන්න ඕන ආස්ත්‍රව තියනවා කියලා. ඒක පින්නත් අතිබික්කවේ භාවනා පහතබ්බ. මහණෙනි භාවනාවෙන් ප්‍රහාණය වෙන්නේ නැහැ කියනවා. අපි එක තැනක නතර වෙලා ඉන්නවා. හේතුව තමයි ආශ්‍රව දුරු කරනවා නම් එයා එක එක මෝස්ත්‍රේ ආශ්‍රව දිහා එක එක කෝණයෙන් බලන්න ඕන. අතිබික්කවේ දස්සනා පහතබ්බ, අතිබික්කවේ සංවරා පහතබ්බ, අතිබික්කවේ අදිවාසනා පහතබ්බ, අතිබික්කවේ පරිවර්ජනා පහතබ්බ, අතිබික්කවේ විනෝදනා පහතබ්බ, ඔය අතර කියනවා අතිබික්කවේ භාවනා පහතබ්බ. මහණෙනි භාවනාවෙන් ප්‍රහාණය කරන්න ඕන ආශ්‍රව තියෙනවා. අපි එක තැනක නතර වෙලා ඉන්නවා. එක තැනක නතර වෙච්ච ශ්‍රාවකයෙකුට අනිත් පැත්තෙන් වැඩෙන ආශ්‍රව පේන්නේ නැහැ. ඒකයි අද නිවන යට ගියේ. දැන් බලන්න අතිබික්කවේ දස්සනා පහ. මෙතන දස්සනා කියලා කිව්වේ සෝතාපන්න මාර්ගයට එනකොට ප්‍රහාණය වෙන ආශ්‍රව ටිකක් තියෙනවා. සක්කාය දිට්ඨි, විචිකිච්ඡා, සීලබ්බත පරාමාස. ඒතර මේ ටික ප්‍රහාණය කරගන්න කෙනෙක්, එතකොට එයා සමාධිලාවට ජීවිතේ විදර්ශනා කරන්න ඕන විදිහක් තියෙනවා. දැන් මේ දෘෂ්ටිය නිසා පින්වත්නි පුද්ගලයා හරි අමාරු වැටෙනවා. දෘෂ්ටිය නිසා කොයිතරම් අමාරු වැටෙනවද කියනවා. දැන් භාරතේ නම් සාස්වත දෘෂ්ටිය මරණින් පස්සේ ආත්මය කියලා එකක් තියෙනවා. ආත්මය කියලා එකක් නැහැ. ආත්මේ දැන් අපිට වෙලා තියෙන්නේ ඇහැයි ආත්මයයි එකක් කියලා අපි හිතාගෙන ඉන්නවා. ඇස කන නාසය දිව ශරීරය කියන මේ පංචේන්ද්‍රයන් තමයි ආත්මය කියලා මිනිස්සු හිතාගෙන ඉන්නවා. එතකොට මේ අතිවික්කවේ දසනා පහ තමයි. කියන්නේ දර්ශනයෙන් ප්‍රහාණය කරන්න උන ආශ්‍රව කියලා කියන්නේ ආත්මීය නිත්‍ය වශයෙන් අපි අල්ල ගන්නවා. එතකොට ආත්මීය නිත්‍ය වශයෙන් අල්ලගත්තට පස්සේ කියන්නේ ආ හිතනවා මම කියලා කෙනෙක් දැන් ඉන්නවා. ඉස්සරත් හිටියම් මම කියලා කෙනෙක්, අනාගතේටත් මම කියලා කෙනෙක් ඉන්නවා. එතකොට ඉස්සරත් මම හිටියා මම කියලා කෙනෙක්, මේ දැනුත් මම කියලා කෙනෙක් ඉන්නවා, අනාගතේටත් එනවා මම කියලා කෙනෙක් ඉන්නපාය කියලා හිතනකොට ඒ ස්වභාවය යට කරගන්න තියෙන්නේ දස්සන අපහතබ්බ. දෘෂ්ටියෙන් ප්‍රහාණය. ඒක භාවනා පාද භාවනාවෙන් වෙන්නේ නැහැ. මම කියන කතාව හොඳට තේරි සබ්බාස සූත්‍රේ බලන්න. ඒතර භාවනා පහතබ්බ කියලා කියන්නේ වෙනම ආශ්‍රව කොටසක් පින්වත් නී. ඒතර භාවනාවෙන් ප්‍රහාණය කරන්න ඕන ටික මේ ටික වෙන්නේ නැහැ. එතකොට මේ සක්කාය දිට්ඨිය කැඩෙන එක භාවනාවේ, ඒ කියන්නේ මම කියන්නේ භාවනාව වුන්නේ නැහැ සෝතාපන්න වෙන්න කියලා හිම එකක් අල්ලන්න එපා. නමුත් මම කියන්නේ ඒ ආශ්‍රව වලට ඒ ප්‍රතිකාර කරන්න ඕන. දස්තනාපාය තමයි දෘෂ්ටියෙන් ප්‍රහාණය කරන්න ඕන ආශ්‍රව තියෙන. මොනවාද? දැන් සබ්බාස සූත්‍රයේ මතක් කරනවා මේ නිට්ටිය වශයෙන් ආත්මය, සුඛ වශයෙන් ආත්මය එයා දකිනකොට මම කියලා කෙනෙක් හැම වෙලාවෙම දකිනවා කියනවා. ඒතර මම කියන කෙනා දකින්නේ දෘෂ්ටියෙන් පින්නත් නේ. නානාවිද දෘෂ්ටි වලට හේතුව සකයි දිටි කියලානේ ධර්මයේ තියෙන. ඔකට හොඳ දේශනාවක් තමයි ဒုတိය ඉතිදත්ත සූත්‍රය. ඒක දිනවා මම කියන ස්වභාවයට මේ නානාවිද දෘෂ්ටි ඇති උනේ මොකක් නිසාද කියලා ඉතිදත්ත හඳුරුන් කියනවා. මේ චිත්ත ගෘහපතියාට චිත්ත මේ මම කියන එක නානාවිද දෘෂ්ටි ඇති උනේ සකයි දිටි නිසා කියනවා. ඒතර දෘෂ්ටියෙන් ප්‍රහාණය කරන්න උන ආශ්‍රව කියලා කියන්නේ මම මගේ ආත්මය කියලා එකක් නැහැ කියලා එයා දකින්න පටන් ගන්නවා. සත්ව පුද්ගල භාවයක් නැහැ කියලා දකින්න පටන් ගන්නවා. ඒක දෘෂ්ටි, ඒ කියන්නේ දිට්ඨ විසුද්ධිය හරහා වෙන වැඩක්. එතකොට මේ දෘෂ්ටිය පිරිසුදු වෙනකොට පින්නත් මේ ආශ්‍රව ඔන්න අයින් වෙන්න පටන් ගන්නවා. එතකොට යා ඊළඟට බලන්න ඕන ඔන්න එක පැත්තකින් යා බලනවා. ඊළඟ පැත්තෙන් බලන්න ඕන පින්නත් මේ බුදුරජාණන් වහන්සේ දේශනා කරන සංවරාපහතබ්බා. ඉන්ද්‍රිය සංවරය නිසා ප්‍රහාණය කරගන්න ඕන ආශ්‍රව තියෙනවා. ඇහැ නිසා ආශ්‍රව වැඩෙන්න පුළුවන්. ඒක දෘෂ්ටි පිරිසුදු වෙනකොට ඒ වැඩේ ඔක්කොම වෙන්නේ නැහැ. ඇහැ නිසා අකුසල් වැඩෙනකොට ඇහැ පරිත්තම් කරගන්න එයා දක්ෂ වෙන්න ඕන. කන නිසා අකුසල් වැඩෙන්න පුළුවන්. දිව නිසා අකුසල් රින් ගන්න පුළුවන්. ඊට පස්සේ නාය නිසා ආශ්‍රව රින් ගන්න පුළුවන්. මොන ආශ්‍රවද? කාමාශ්‍රව, භවආශ්‍රව, අවිජ්ජාශ්‍රව. දිට්ඨි ආශ්‍රව නෙමෙයි, දිට්ඨි ආශ්‍රව අයින් කරගන්නේ දෘෂ්ටියෙන්. අතිබික්කවේ දසනා පහතබ දෘෂ්ටියෙන් අයින් කරන්නේ ඒවා ටික. එතකොට දිට්ඨිය පිරිසුදු වෙලා ඉවරයි. පිරිසුදු වෙන වැඩපිළිවෙල යා විමසීමස ඉවරයි. ඇහැ රැකගත්තා කියන එක වෙනම ආශ්‍රව කොටසක් විදිහට බුදුරජාණන්තු පෙන්නවා. ඒතර ඇහැ රැක ගැනීම මුල් කරගෙන පින්වත් මේ කාමාශ්‍රව වැඩෙන්න පුළුවන්. මේ ඇහැ අස්තේ ඇහැන් නිසා කාමාශ්‍රව සිංගන්න පුළුවන්. භවආශ්‍රව සිංගන්න පුළුවන් ඇහෙන්. අවිද්‍යාශ්‍රව සිංගන්න පුළුවන්. ඇහැ කන නාසය දිව ශරීරය කියන මේ ඉන්ද්‍රියයන් රැක ගැනීම නිසා
සංවරාපහත වන්න සංවර කිරීමෙන් ප්‍රහාණය කරන උනාස්ත්‍රව විනම කොටසක් තියෙනවා. දැන් බලන්න පින්වත්නි ධර්ම මාර්ගය කුරු කරන මිනිහා දස්ස සොල්දාදුවෙක් වගේ වෙන්න ඕනනි. එක පැත්තක් විතරක් හරියන්නේ නැහැ. ඊ අතිබික්කවේ දස්සනාපහතබ්බ දෘෂ්ටියෙන් වෙනාස්ත්‍රව ගැන යා සංවේදී වෙනවා. හරියට කොලාත්තක් හෙල්ලුණත් සංවේදී. දස්ස සොල්දාදුවෙක් හෙවණැල්ලක් දැක්කත් නිකන් අතු කෑල්ලක් හෙල්ලුණත් දස්ස සොල්දාදුවෙක් හරි ඉක්මනින් තමන් සන්නද්ධ වෙනවනේ ආයුධ වලින්. ඊට පස්ස සංවරාපහතබ්බ. ඊළඟට අදිවාසනාපහ. අදිවාසනා කියන්නේ ඉවසීමෙන් ප්‍රහාණය කරන්න උන ආශ්‍රව තියෙනවා. මොනවද ඉවසීමෙන් ප්‍රහාණය කරන්න උන ආශ්‍රව? බුදුරජාණන් ශ්‍රී මතක් කරනවා සීතල උෂ්ණයේ වගේ ප්‍රාථමික අවදී ආශ්‍රව කොටසක් තියෙනවා. සීතල නිසා අකුසල් වැඩෙන්න පුළුවන් කියන දැන් මට මේ ඔක්කොම කියන්න විස්තරේ කරන්න මේක මේ باندې බෑ. හැබැයි ඊට පස්සේ ඔකේ ලස්සන මතක් කරනවා සීතල නිසා ආශ්‍රව වැඩෙන්න පුළුවන් උෂ්ණයේ නිසා ආශ්‍රව වැඩෙන්න පුළුවන් කියනවා. ඊට පස්සේ උනාන්සේ මතක් කරනවා එයාගේ ජීවිතය තුළ බුදුරජාණන් ශ්‍රී මතක් කරනවා සැප වේදනාව නිසා රාගය කියන අනුසේ වැඩිලා ආශ්‍රව වැඩෙන්න පුළුවන්. දුක් වේදනාව නිසා පටිගය කියන අනුසේ වැඩිලා ආශ්‍රව වැඩෙන්න පුළුවන්. දුක් සැප රහිත විඳීම නිසා අවිද්‍යාව කියන අනුසේ ධර්මයේ වැඩිලා ආශ්‍රව වැඩෙන්න පුළුවන්. ඒතර සැප දුක් උපේක්ෂා සැප දුක් සැප වේදනා දුක් වේදනා දුක් සැප සහිත වේදනා කියන එක ඇත්තේ ආශ්‍රව වැඩෙන්න පුළුවන් නිසා සැප වේදනාවත් ඉවසන්න ඕන කියනවා. අදිවාසනා පහතබ්බනි දුක් වේදනාවත් ඉවසන්න ඕන කියනවා. සැප දුක් රහිත වේදනාවත් ඉවසන්න ඕන කියනවා. ඊළඟට බුදුරජාණන් වහන්සේ මතක් කරනවා පරිවර්ජනා පහතබ්බා පටිසේවනා පහතබ්බා අතිබික්කවේ පටිසේවනා. ඒ කියන්නේ පින්වත්නි බුදුරජාණන් වහන්සේ මතක් කරනවා මේ සම්පූර්ණයෙන්ම Tamange ජීවිතේ සිව්පස පරිභෝජනය කරනකොට ඒ මහරහ ආශ්‍රව වැඩෙන්න පුළුවන් කියනවා. ඒක පින්වත්නි ඒක හරිම විස්තරාත්මකයි. ඒ කියන්නේ ආහාර පාන ගන්නකොට ආහාර පාන ගැනීම නිසා ආශ්‍රව වැඩෙනවා කියනවා. ඇඳුම් පැළඳුම් නිසා ආශ්‍රව වැඩෙන්න පුළුවන් කියනවා. ඒ වගේම එයා ගන්න පරිහරණය කරන මේ ලෝකේ පරිහරණය කරන දේවල් නිසා එයාගේ ජීවිතේ ආශ්‍රව වලට වැඩෙන්න පුළුවන් කියනවා. එයා එතකොට එදෙනින් පරිස්සම් වෙන්න ඕන කියනවා. ඊළඟට බුදුරජාණන් වහන්සේ මතක් කරන පරිවර්ජනා පහතබ දුරු කිරීමෙන් ප්‍රහාණය කරන උන ආශ්‍රව ටිකක් තියෙනවා කියනවා. මොනවද? ඕකේ හරි සරල තැනින්දල උන්වහන්සේ කියනවා මහණෙනි මේ ඡණ්ඩ අස්තය මඟ හරින්න ඕන කියනවා. ඡණ්ඩ ගුණ මඟ හරින්න ඕන කියනවා. මම මෛත්‍රිය වඩාන ඉන්න කෙනෙක් මම භාවනා කරන කෙනෙක් කියලා එසා ඉස්සරහට ගියොත් එහෙම පාර කණ්ඩ වෙනවනේ. ඒතර අද ඉන්න මිනිසුන් භාවනාව කියන එක විතරයි තියෙන්නේ. ඒකෝ අභිධර්මයේ කියන එක විතරයි තියෙන්නේ. ඒතර යා මේ නානාවිධ ආශ්‍රව වල හැඩතල ගැන යා දන්නේ නැහැ පින්වත්නි. ඒ දන්නේ නැති ශ්‍රාවකයා විශාල අමාරුවක වැටෙනවා. ඒතර පරිවර්ජනා පහතබ්බ කිව්වේ දුරු කිරීමෙන් ප්‍රහාණය කරන්න ඕන ආශ්‍රව තියෙනවා. ඒතර ස්ථාන වශයෙන් දුරු කරන්න ඕන තැන් තියෙනවා. පුද්ගලයන් දුරු දැන් සමහර අය එක එකතුනම ආශ්‍රව වැඩෙනවනේ. ඒතර එයා හිමීට දුරු කරලා ඉන්න ඕන. ඒතර එයාගේ දෘෂ්ටිය නිසා ද අකුසල් වැඩිලා තියෙන්නේ නැහැ. ඇසුර නිසා අකුසල් වැඩිලා. ඇසුර නිසා ආශ්‍රව තමන්ගේ අස්තට රිංගලා. ඒතරට දෘෂ්ටිය පිරිසුදු කරගන්නවා කියන තැන විතරක් නැවතිලා හිටියොත් එයා ඒක කර කර ඉන්නකොට පින්වත් මේ පැත්තෙන් වෙන අකුසල් රිංගලා. එතකොට බුදුරජාණන් වහන්සේ මතක් කරනවා පරිවර්ජනා පහතබ්බං දුරු කිරීමෙන් කරන් සමහර තැන් දුරු කරන්න ඕන. සමහර පුද්ගලයෝ දුරින්ම දුරු කරන්න ඕන. අසත්පුරුෂයා නම් දුරින්ම දුරු කරන්න ඕන. ඇයි? අසත්පුරුෂයා නිසාත් කාමාසව, භවආසව, අවිජ්ජාසව වැඩෙන්න බැරිද? පුළුවන්. ඊළඟට උන්වහන්සේ මතක් කරනවා විනෝදනා පහතබ්බ මගහැරීමෙන්. අර ඉස්සලක දුරු කිරීමෙන්. දැන් මගහැරීමෙන්. වීරියෙන් මඟ හරින්න ඕන කියනවා සමහර දේවල්. මොනවද මඟ හරින්න ඕන? වීරියෙන් මඟ හරින්න ඕන කියනවා කාම සංකල්පනා. වීරියෙන් මඟ හරින්න ඕන කියනවා ව්‍යාපාද සංකල්පනා. වීරියෙන් මඟ හරින්න ඕන කියනවා හිංසා සංකල්පනා. ඒතර මේක වීරිය තියෙන්න ඕන. ඒ වීරියෙන් මඟ හරින්න ඕන විනෝදනා පහතබ්බ. දැන් බලන්න ඒකේ අන්තිම එක කියනවා අතිවිකේ භාවනා පහතබ්බ මහණෙනි ඔය අතර වැඩිමින් ප්‍රහාණය කරන උනාශ්‍රව කොටසකුත් තියෙනවා. අද ඉන්න මිනිස්සු වැඩිමින් ප්‍රහාණය කරන එක ගැන විතරක් හිත හිත ඉන්නවා. අනිත් පැති 6කින් දැන් මෙතන 7ක් කියනවානේ. පැති 6කින් අකුසල් ඇතුළට එනවා. එක්ක 2 3කින් වෙන්න පුළුවන්. එක්ක 1කින් 2කින් වෙන්න පුළුවන්. එයා එක තැනක් විතරයි අවධානය යොමු කරලා තියෙන්නේ.
දැන් බලන්න දස්සනා සංවරා පටිසේවනා අදිවාසනා පරිවර්ජනා විනෝදනා භාවනා කියලා හය පැත්තකින් කාමාසව රින්ගනවා හය පැත්තකින් භවාසව සිංගනවා හය පැත්තකින් අහත් පැත්තකින් අවිජ්ජානුසේ සිංගනවා අපි එක පැත්තක් වහගෙන ඉන්නවා භාවනා පහත වැඩිමින් කොහොමද ආශ්‍රව ප්‍රහාණය කරන්න පිණිස්සෙ වැඩිමින් ප්‍රහාණය කරන්නේ සමහරලාවට දැන් හිතන්න මේ තමන්ගේ හිතේ පටිගේ වැඩෙනවා නම් යා මෛත්‍රී වගේ දෙයක් වඩන්න ඕනේ අන්න බලන්න එතකොට රාගය නම් තියෙන්නේ එතකොට ඒකට පින්වත්නි මේ දෘෂ්ටිය කෙලින් කරගෙනම හරියන්නේ නැහැ එතකොට ඒකට පින්වත්නි මගේ හැරීමෙන්ම හරියන්නේ නැහැ ඒක හරි බරපතල මනෝවේගයක් එතකොට බුදුරජාණන් වහන්සේ කියනවා රාගය වගේ එකක් මතුවේවි එනවා නම් මහණෙනි අන්න එතනින්දී ඔබ දක්ෂ වෙන්න කියනවා අනිත්‍ය වගේ අසුභය වගේ කර්මස්ථානයක් වඩන්න ඕන කියලා. ඒතරේ කර්මස්ථානිය වඩනකොට වැඩිමින් අර ඇතිවෙච්ච රාගය නිසා ඇතිවෙච්ච මේ මනෝභාවය ආශ්‍රවේ යට යනවා වැඩිම නිසා. ඒ නිසා පින්වත්නි පැති ගණනාවකින් අපේ අවධානය යොමු කරගෙන තමයි මේ ධර්ම මාර්ගයේ පූර්ණේ කරගන්න අවශ්‍ය වෙන්නේ. ඒතර දැන් එහෙම බලනකොට කෙලස්සලින් සීමුර්ජා වෙන්නේ නැහැ. කෙලස්සලින් සීමුර්ජා නොවි සිත්තේ කිසි විඩාවක් නැතුව. සමහර ධර්මසාරණ ඔළුවෙන් කල්පනා කරලම ඔළුව කුරුවල් වෙලා යනවා. සිත්තේ නිදහසේ එයාගේ ධර්ම මාර්ගයේ පූර්ණේ වෙන්න පටන් ගන්නවා. එයා විවිධ පැත්තේ ආකෘතිවල ආශ්‍රව ගැන දන්නවා. දැනගෙන තමයි නිසා තමයි මේ බුදුරජාණන් වහන්සේගේ දේශනාවේ තියෙන්නේ මේ ත්‍රිවිධ සාසනය අතර වැදගත්ම දේ තමයි පින්වත්නි පරයාප්තිය පරයාප්ති සාසනේ පරයාප්ති සාසනේ නැත්තම් ප්‍රතිවේද සාසනයකුත් නැහැ ප්‍රතිපත්ති සාසනයකුත් නැහැ පරයාප්ති කිව්වේ මොකද්ද දැනගන්න එක දහම් දැනුම එකතු කරගෙන දැනගන්න එක ඒතර මේ පරයාප්තිය කියන එක ඔළුවේ තිබුණාම පරයාප්තිය තුල තමන් ජීවමාන වුණාම ප්‍රතිවේදේ කරන්නත් පුළුවන් ප්‍රතිපත්තිය කරන්නත් පුළුවන්. අද පරයාප්තිය නැතුව ප්‍රතිපත්තිය කරනවා. ඒ නිසා තමයි නිතර බණහන්ඩ උඩ. එතකොට එයා දන්නවා මගේ මං කොතනින්ද මගේ අකුසල් රින්ගන්නේ? කොතනින්ද මගේ ආශ්‍රව වැඩෙන්නේ කියලා දන්නවා. එතකොට යකු ආශ්‍රව වැඩෙනකොට එයා විසඳුමුත් දන්නවා. කොහොමද? අපි දැන් ඉස්තල දේශනාවේ කිව්වේ. ඉස්තල දේශනාවේ අපි බොහොම පැහැදිලිව මතක් කරානේ මේ විතක්ක සන්තාන සූත්‍රයේදී අකුසල් රින්ගනකොට යා එක එක විකල්ප කරලා අන්තිමටම බැරි වුණත් අකුසල් තමන් මේ යට කරන්නම හදනවනම් දතට දත තියාගෙන පල්ලට දිව තද කරගෙන එයා අකුසලේ පෙළන්න පටන් ගන්නවා. ඒ නිසා මේ ජීවිතේ පින්වත්නි එක පැත්තකට යන්න එපා. විවිධ පැතිවලින් බලලා මේ ධර්මයේ උත්තේ ජීවිතය ගලපා ගන්න බලන්න. භාවනාව හොඳයි තමයි. හැබැයි භාවනාවෙන් ප්‍රහාණය කළ යුතු කොටසක් තියෙනවා. ඉන්ද්‍රිය සංවරය හොඳයි තමයි. ඉන්ද්‍රිය සංවරය විතරක් කරන්න බෑ. ඒකනි බුදුරජාණන් වහන්සේ සීල විසුද්ධියෙන් චිත්ත විසුද්ධියට යන විදිය ගැන හරි ලස්සනට කිව්වේ. සීල විසුද්ධියෙන් ගියා කියලා කෙලින් කියන්න බෑ. චිත්ත විසුද්ධියෙන්ද සම්පූර්ණයෙන්ම මේ බුදුරජාණන් වහන්සේගේ අනුපාදිසේස පරිනිර්වාණයටපත් උනේ කියලා කිව්වොත් කියන්න බෑ ඒක. සීල විසුද්ධියෙන්ද චිත්ත විසුද්ධියෙන්ද කාංකා විතරණ විසුද්ධියෙන්ද මෙහෙම කියලා කියන්න බෑ. ඔක්කොම උදව් වෙලා තියෙනවා. ඒ නිසා පින්වත්නි ආශ්‍රව උනත් ප්‍රහාණය කරන ශ්‍රාවකෙක් විවිධ මෝස්ත්‍රයේ ආශ්‍රව නිසා ආතුර වෙන්න පුළුවන්. විවිධ ආකෘතිවල ආශ්‍රව නිසා ආතුර නොවන විදියට තමන්ගේ හිත සුරක්ෂිත කරගන්න අපි හැම දිනාටම වැඩපිළිවෙලක් තියෙන්න ඕන. ඉහළ ගැඹුරු ධර්මාවබෝධයක් තියෙන කෙනෙකුට පවා මේ න්‍යාය වැදගත් ඒ නිසා හැම වෙලාවකම මේක පරිස්සමින් හිතේ මතක තියාගන්න. ඕනම වෙලාවක ධර්මය අවබෝධ නොකරපු කෙනෙක් අකුසලයේ යට කරන්න පුළුවන්. ඒ වෙලාවට මේ න්‍යාය පාවිච්චි කරන්න. මේක භාවිතා කරලා බලන්න. විපාක මෙනෙහි කරන්න. විපාක මෙනෙහි කරනකොටත් මතුවෙනවා නම් අර කියාපු ක්‍රමානුකූල පිළිවෙලින් පිළිවෙලට ධර්ම මාර්ගේ පූර්ණේ කරගන්න කියලායි ඔබට අනුශාසනා කරන්නේ. ඔබ හැම දිනාටම ජීවිත අවබෝධය ධර්මාවබෝධය පිණිසම ඒ වගේම ඔබේ ජීවිතේ මොන තත්ත්වයක අධ්‍යාත්මික ස්තරයේ මොන වගේ එකක් වුණත් ඔබ අකුසලෙන් යට යනකොට පරිස්සමට මේ න්‍යාය ඔස්සේ ජීවිතේ බලන්න මම ඔබට කෙටියෙන් ආයෙත් මේ න්‍යාය තප්පර කීපයකින් කියන්නම් පළවෙනියෙන්ම අකුසල් සහගත අරමුණක් තමන්ගේ ජීවිතේ නේද කුසල් අරමුණකින් යට කරනවා ඒත් තර අකුසලේ මතුවේවි වෙනවන ආදීනව මෙනෙහි කරනවා
ඒ කාරියට බුදුරජාණන් වහන්සේ මතක් කරේ තරුණයෙක්ගේ කරට සර්ප ගුණක් දැම්මම ඒක පිළිකුල් කරනවා වගේ ආදීනව මෙනෙහි කර කර පිළිකුල් කරනවා ඊට පස්සේ එහෙමත් බැරි වුණත් එහෙමත් අර කෙලෙසේම වතුවෙලා එනවා නම් හිතන එක නතර කරනවා එතනම ඒ හිතන එක නතර කළා වෙන එකක් වෙන වැඩක් කරන්න පුළුවන් ටිකක් ඒ වෙලාවෙත් ටිකක් කාර්ය බහුල වෙන එක හොඳයි වෙන වැඩකට අවධානය යොමු කරන එක හොඳයි එතකොට ඒත් අකුසලයෙන් මතුවේවි එනවා නම් මුල් හේතුව මෙනෙහි කරනවා හේතුඵල සහිතව කල්පනා කරන්නේ ඇයි මට මෙහෙම වුනේ මුල හොයාගෙන ඒත් අකුසලේනෝ නම් කරන්න දෙයක් නැහැ දිවට තල්ල තද්ද කරගෙන දතට දත් මිටි කාගෙන අකුසලේ පෙළනවා හයිය තියෙන මිනිහෙක් දුර්වල මිනිහෙකුට පහර ගහනවා වගේ බලවත් කුසල් සිතෙන් අකුසලයට තරවටු කරනවා එතකොට අකුසලයට ගින් ආරචිත්ත සමාධිය වැඩෙනවා විදර්ශනාව වැඩෙනවා ත්‍රොයිනියයන්ති අපි දේශනා කීපයක් කතා කරන්න කල්පනා කළාට අපිට කාලයක් නැහැ හොඳම දේ තමයි මේ විදිහට සමන්ගේ ජීවිතය තුළ බලන එක කිසිම අකුසල් පීඩාවක් නැතුව සිත්සේ නිවන පූර්ණී වේවා කියලා අපි අදිෂ්ඨාන කරනවා පින්වත්නි අද මේ ධර්ම දේශනාවේ දායකත්වයේ තාම ශ්‍රද්ධාවෙන් දැරලා තියෙන්නේ අංක 10 නුවර පාර පිලැස්ස ප්‍රදේශයේ ලිපිණේ පදිංචි චන්ද්‍රා ඉලංග ඉලංකෝන් මහත්මිය ඇතුළු දූදරු මුණුබුරු මිනිබිරියන් හැමදෙනාම මැදිහත් වෙලා දේශනාවට දායකත්වයේ දරනවා ඒ ඇත්ත බලාපොරොත්තු වෙනවා මේ ධර්ම දාණයෙන් ජනිත වෙච්ච බලවත් පුණ්‍ය ශක්තිය අංක 10 නුවර පාරේ පිලැස්ස පදිංචිව සිටි අදට වසර 21කට පෙර මිය පරලෝ ගිය නිමල් ඉලංකෝන් ආදරණීය ස්වාමි පුරුෂයාණන්ට පියතුමන්ට පුණ්‍යානුමෝදනා කිරීම සඳහා ඒ වගේම රඹුක්කන වල්ගම පදිංචිව සිට මිය පරලෝ ගිය ඒජී ටිකිරි බණ්ඩා පියාණන්ට සහ එච්.එම්. බණ්ඩාරමැණිකේ මෑණියන්ටත් ඒ වගේම වැල්ලවාය ප්‍රදේශයේ පදිංචිව සිට රන්දිනිගල ප්‍රදේශයේ පදිංචිව සිට මිය පරලෝ ගිය වීරසේන විදානගේ පියාණන්ටද නාරම්මල රන්මුතුගල පදිංචිව ඉඳලා මිය පරලෝ ගිය අනුලාවති මැණිකේ රණවිරාජ මෑණියන් ඇතුළු මිය ගිය සියලු ඥාතීන්ට අනුමෝදනා කරන්න අවස්ථාවක් කරගෙන තිබෙනවා ඒ වගේම මේ ඇත්තෝ හැම දිනාගේම ජීවිතේට ධර්මයේ පිහිට පිළිසරණ යසේවා කියන අදහසක් ඒ වගේම චන්ද්‍රා ඉලංකෝන් මෑණියන් ඇතුළු වැල්ලවාය රන්දිනිය පදිංචි බබුන් නෝනා මෑණියන්ට සහ නාරම්මල පදිංචි පීබී වීරසූරිය පියාණන්ටත් නිදුක් නිරෝගී සුව දීර්ඝායුෂ සම්පන්නිය වහවහ ධර්මාවබෝධයේ පිණිස මේ කුසල් උපකාර වේවා ඒ පිනතුන් හැම දිනාටමත් ධර්ම ශ්‍රවණී කරපු හැම දිනාටමත් දේශනාවේ දායකත්වයේ දරපු හැම දිනාටමත් මෙලෝ පරලෝ බේ ලෝකාර්ථ සංසිද්ධිය සැලසේවා මේ ගෞතම බුදුසසුනේදීම වහවහ උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්නට මේ ධර්ම දානමේ පින බලවත් වේවා හේතු වේවා වාසනා වේවා කියලා අපි අදිෂ්ඨාන කරනවා සියලු දෙවියන්ටත් මේ ගිය සියලු ඥාතීන්ටත් ප්‍රඥා නාලිකාව තුලින් ධර්ම ශ්‍රවණී කරන ලංකා වාසී ලෝක වාසී ඔබ අප හැම දිනාටමත් ඊටාමික්මණින් මේ බුද්ධ ශාසනයේදීම වහ වහ උතුම් ධර්ම අවබෝධ වේවා කියන අදිෂ්ඨානින් අද දායකත්වයේ දරපු චන්ද්‍රා ඉලංකෝන් මෙතිනිය මහත්මිය ප්‍රදාන පෞලේ හැම දිනාටමත් ඒ පෞල්වල මිය ගිය සියලු ඥාතීන්ටත් සත්පුරුෂ සියලු දෙවියන්ටත් උතුම් නිවන් පිණසම ධර්ම දානේ බලවත් වේවා කියන අදිෂ්ඨානය සහිතව අපි දේශනාව නිමා කරනවා ඔබ හැම දිනාටම තෙරුවන් සරණයි